तां सुनाथ साधुखं मनसिकरोथ හොඳින් මේ ධර්මයට කන් දෙන්න මේ ධර්මයේ මනාකොට මෙනෙහි කරන්න. එතකොට අවබෝධ වෙනවා. ඒ අසිරිමත් වූ මහා ශාස්ත්‍රතුමන් වහන්සේ අපට දේශනා කළේ අවබෝධ කරන්නට බැහැ ධර්මයක් නෙවෙයි අවබෝධ කළ හැකි ධර්මයක්. ධර්මය අවබෝධ කිරීම නෙවෙයි පරම දුර්ලභ. ධර්මයට කන් දීමයි පරම දුර්ලභ. ඒ නිසා මනාකොට මේ ධර්මයට කන් දෙන ශ්‍රාවකයාට ඒ ධර්මයේ නුවණින් මෙනෙහි කරමින් අවබෝධ කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ නිසාම අදත් මෙතෙන් පටන් මේ කන් දෙන ධර්මය තමන්ගේ අවබෝධය පූර්ණේ කරන දහම් පරියායක් බවට පරිවර්තනය කරගන්නට සියලු දෙනා දක්ෂ වෙන්න ඕන. ඒ නිසා අදිෂ්ඨාණයෙන් යුක්තව ආරම්භක, නික්කම, ඒ වගේම පරක්කම යන ආදි වශයෙන් තුන් ආකාරයෙන්ම වීරිය වඩමින් මේ ධර්ම දේශනාවට කන් දෙන්න පටන් ගන්න මොහොතේ තියෙන වීරිය ධර්ම දේශනාව අවසන් වන මොහොත දක්වාම පවත්වාගෙන යන්නට දක්ෂ වෙමින් මේ ලද පරම දුර්ලභ අවස්ථාවෙන් ප්‍රයෝජනෙ ලබා ගන්නට අදිෂ්ඨානයක් ඇති කර ගන්නට ඕනේ. අදිෂ්ඨානිය යුක්තවයි ඔබ අදත් මේ ධර්මයට කන් දෙන්නට ඕන. අතරමඟදී වීරිය සිඳගෙන අවසානයේ නීවරණ වලට ගොදුරු වෙලා මේ ධර්ම මණ්ඩපයෙන් නැගිටලා යනවනම් මේ ලැබිච්ච අවස්ථාව ඔබ අපතේ යවන කෙනෙක් බවට පත් වෙනවා. ඒ අපරාධය නම් සිද්ධ කරගන්නට එපා. ඒ නිසා නැවත වතාවක් වීරිය ඇති කරගෙන අදිෂ්ඨානය ඇති කරගෙන මේ ධර්මයට මනාකොට කන් දෙනවා කියන අදිෂ්ඨානෙන් කවුරුත් හඬනගා සාදුකාරයක් පවත්වමු. සාදු. යේසං සම්බෝධි අංගේසු සම්මා චිත්තං ස්වභාවිතං ආදානක් පටි නිස්සග්ගේ අනුප්පාදායේ රත කීනාසවා ජුතිමන්තෝ තේ ලෝකේ පරිනිබ්බුතාති. අපි දැන් මේ ධර්ම දේශනා මාලාවේ උතුම් වූ සතර සතිපට්ඨාන හේවත් නිර්වාණ මාර්ගය විග්‍රහ කරමින් ඉන්න කාල වකවානුවේ ධම්මානුපස්සනාව යටතේ එන දහම් ව්‍යාකරණයන් ගැනයි විග්‍රහ කරමින් හිටියේ. විශේෂයෙන්ම මේ නිර්වාණ මාර්ගය පිළිබඳව සාකච්ඡා කරද්දී මුණ ගැහෙන වැදගත්ම මාතෘකාවක් වන බොජ්ජංග පබ්බේ ගැනයි සාකච්ඡා කරමින් හිටියේ. එහෙනම් අපි මීට සති කිහිපයකට පෙර අවසන් කරපු තැනින් අද ආරම්භ කරනවා. එදා අපි සාකච්ඡා කරමින් හිටියේ බොජ්ජංග කියන්නේ කුමක්ද කියලයි. බොජ්ජංග කියනවා බොජ්ජංග කියන්නේ කුමක්ද? බොජ්ජංග හෙවත් මේ අවබෝධයේ අංග ගැන විග්‍රහ කරද්දී නිර්වචන අපට ධර්මයේ මුණ ගැහෙන විශේෂයෙන්ම පටිසම්භිදා මග්ගප්පකරණිය තුල. එතකොට අන්නේ නිර්වචන වලින් අපට වැදගත්ම වන නිර්වචන කියන්නේ අනික් නිර්වචනත් වැදගත් තමයි. හැබැයි සමහර නිර්වචන අතිශය ගැඹීරයි, ගැඹුරුයි. ඒ නිසා සමහර දේවල් විග්‍රහ කරන්න යෑම එච්චර සුදුසු වෙන්නේ නැහැ. ඒ තරම් ගැඹුරට විග්‍රහ කරපු තැන් තියෙනවා. සමස්තයක් වශයෙන් අපේ ශ්‍රාවක පින්වතුන්ට ගැළපෙන ආකාරයෙන් ඒ උතුම් බොජ්ජංග ධර්ම පිළිබඳ නිර්වචනයන් ඉදිරිපත් කිරීම අපේ බලාපොරොත්තු වෙන්නේ. නිසා මීට සති කිහිපයකට පෙර අපි අවසන් කරපු තැනදී බොජ්ජංග පිළිබඳ නිර්වචන රාශියක් අපි ඉදිරිපත් කළා. අදත් ඒ උතුම් බොජ්ජංග ධර්ම පිළිබඳ යම්කිසි අර්ථකථනයක් සිද්ධ කරමින් විවරණයක් සිද්ධ කරමින් නිර්වචන කිහිපයක් ඉදිරිපත් කරමින් ඒ අසිරිමත් වූ ශාන්තිනායක සම්මා සම්බුදු පියාණන් වහන්සේ විසින් දේශිත ඒ උතුම් ධර්මය ව්‍යාකරණ වශයෙන් විග්‍රහ කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙමනම් සම්මා සම්බුදු පියාණන් වහන්සේ මේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා උන්වහන්සේ ලද අවබෝධය ලෝකයට හෙළි කරද්දී උන්වහන්සේ විශේෂයෙන්ම වටිනාම තැනක් දීපු ධර්ම කොටාසිය තමයි මේ බොජ්ජංග කියලා කියන්නේ. බොජ්ජංග ධර්ම ගැන සම්මා සම්බුදු පියාණන් වහන්සේ මහා ඉහළින් වර්ණනා කරනවා. ඒ අසිරිමත් වූ මහා ප්‍රඥාවෙන් අසම සම සම්බුද්ධ ඥාණයෙන් යමක් විග්‍රහ කරනවා නම් උන්වහන්සේ යමක් වර්ණනා කරනවා නම් උන්වහන්සේ ඒ සාමාන්‍ය දෙයක් නොවේ. මේ බොජ්ජංග අතිශය බලවත්. ඇත්තම කියනවා නම් මේ රෝගී අවස්ථාවල පවා මේ බොජ්ජංග පිරිත ඔබ පරිශීලනය කරනවා ඇති. එය මහත්ඵල මහානිසංස පිරිතක්. ඒ කියන්නේ ධර්මාබෝධය ළඟා කරගෙන ඒ ධර්මාබෝධය තුලින් මග වැඩිීමේදී මේ බොජ්ජංග වඩලා
කෙලස් දුරු කරගෙන නිවන් මඟ පූර්ණේ කර ගන්නට හැකියාව තියෙනවා. ඊට අමතරව අසනීප තත්ත්වයකදී පවා මේ බොජ්ජංග පිරිත පරිශීලනය කරනවා නම් එයත් මහා සැනසීමක් මහා ශාන්තියක් උරුම කරලා දෙනවා. ඒ තරම් බලවත්. බොජ්ජංග පිළිබඳව සිහි කිරීමත් බලවත්. මහා කස්සප බොජ්ජංග පිරිත, ඒ වගේම මහා මොග්ගොල්ලාන බොජ්ජංග පිරිත සහ මහා චුන්ද බොජ්ජංග පිරිත යන ආදි වශයෙන් පිරිත් පොතේම බොජ්ජංග පිරිත් තුනක් ඇතුළත් වෙනවා. මේ බොජ්ජංග පිරිත් තුනේම පෙන්වන්නේ මේ සප්ත බොජ්ජංග පිළිබඳවයි. සප්ත බොජ්ජංග පිළිබඳ සිහි කළ සැනින් ශරීරයේ පවතින ලෙඩ රෝග පවා බොහෝ දුරට සමනී වෙනවා. ඒ උතුමන් වහන්සේලාගේ ඉන්ද්‍රිය ධර්මයන් පූර්ණිය වෙච්ච හේතු නිසාම උන්වහන්සේලාට මේ බොජ්ජංග සිහි කරන ක්ෂණයකින් ඒ සියලු ආබාධයන්ගෙන් නැගිටලා නැවත සුවතාවටපත් වෙන්න පුළුවන්කම තියෙන. ඒ තරම් බලවත් උත්තරීතර වූ ධර්ම කොටාසයක් තමයි බොජ්ජංග කියලා කියන්නේ. සප්ත බොජ්ජංග. එන සම්මා සම්බුදු පියාණන් වහන්සේ අපට පෙන්වා දෙනවා යම් කෙනෙකුගේ සිත මේ සම්බොජ්ජංග එහෙම නැත්නම් මේ සත්ත බොජ්ජංගයන් කි මනාව පිහිටියානම් යේසං සම්බෝධි අංගේසු සම්මා චිත්තං ස්වභාවිතං උත්තරීතර චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් යුක්තව යමෙක් මේ බොජ්ජංග ධර්මයන්හි මනාව පිහිටියානම් සති සම්බොජ්ජංගය, ධම්මවිචය සම්බොජ්ජංගය, විරිය බොජ්ජංගය, ප්‍රීති බොජ්ජංගය, පස්සද්ධි බොජ්ජංගය, සමාධි බොජ්ජංගය, උපේක්ඛා බොජ්ජංගය, සති, ධම්මවිචය, විරිය, ප්‍රීති, පස්සද්ධි, සමාධි, උපේක්ෂා මේ කියන සප්ත බොජ්ජංගයන්හි මනාකොට සිත පිහිටියානම් යමෙක් මනාකොට මේ සප්ත බොජ්ජංග පරිශීලනය කරනවා නම් මේ සප්ත බොජ්ජංග පිළිබඳ අවබෝධයෙන් මනාකොට මේ ධර්ම කොටාස වර්ධනය කර ගන්නවා නම් ඒ කියන්නේ සප්ත බොජ්ජංග වඩනවා නම් ආදානපටි නිස්සග්ගේ අනුපාදා ඒ රත මේ හිත තදින් බැඳෙන ඇලෙන සෑම තැනකින්ම ගැලවිලා යනවා. දැන් මේ ලෝක සත්‍යයට තියෙන ප්‍රශ්නේ දැන් බුද්ධ ශ්‍රාවක ආර්ය ශ්‍රාවක පින්වතුන්ට පවා තියෙන ප්‍රශ්නය පෘථග්ජනයන් ගැන කුමක් කියනු? තියෙන ප්‍රශ්නය තමයි මේ හිත දමනය කරගන්න උවමනාව තිබුණාට ලේසියෙන් දමනය වෙන්නේ නැහැ. ඒ නිසාම හිතට අවශ්‍ය තැන්වල ඇලෙනවා, බැඳෙනවා. ඇලෙමින් බැඳෙමින් කටයුතු කරනවා. ඒකම තමයි ජීවිතයේ තියෙන දුක. අනවශ්‍ය තැනක හිත ඇලුනොත් බැඳුනොත් මොකද කරන්නේ? නවත්ත ගන්න බෑ, ගලව ගන්න බෑ. මේ ලෝකේ සමහර මිනිස්සු ඉන්නවා වරදක් බව දැන වරදෙහි නියැලෙනවා. වරද බව දන්නව, අකුසලයේ බව දන්නව, පාපයේ බව දන්නව, නමුත් ගැලවෙන්න බෑ. බලන්න සිතේ ස්වභාවය. සිත කියන්නේ මොනතරම් භයානක ධර්මයක්ද? සිත කියලා කියන්නේ වෙනම ප්‍රපංචයක්. සිත කටයුතු කරන්නේ සිතට උමනාන්දමින්. සිතේ රාගයේ දේශයේ මෝහේ පවතින තුරු ඒ රාග දේශ මෝහයන්ට අනුකූලව තමයි සිත ක්‍රියාත්මක වෙන්නේ අවිජ්ජාන තෘෂ්ණාවෙන්. ඒ අවබෝධ කර ගැනීමමයි ධර්ම අවබෝධය කියලා කියන්නේ. එක්තරා පින්වතෙක් පහුගිය දවසක ප්‍රශ්නයක් ඇහුවා අපෙන් මුණ ගැහිච්ච වෙලාවක අපේ පින්වත් ශ්‍රාවක පින්වතෙක් ආමඳුරණී මේ මට සමහර අවස්ථාවල සිහිය පිහිටුවාගෙන ප්‍රඥාව හොඳින් පිහිටුවාගෙන කටයුතු කරන්න පුළුවන්කම තියෙනවා. සමහර අවස්ථාවල සිහිය බිඳිලා ප්‍රඥාවත් මොට වෙලා කෙලෙස් වලට අහු වෙන තැන් තියෙනවා. ඉතින් මට මහා කලකිරීමක් ඇති වෙනවා. මෙච්චර බණ අහලත් මෙච්චර ධර්මාබෝධය ලැබිලත් ඇයි මට මෙහෙම වෙන්නේ? ඇයි මගේ හිතට මෙහෙම වෙන්නේ කියලා. ඉතින් අපි මේ පින්වතාට පැහැදිලි කරලා දුන්නා. ඒව තමයි අනවබෝධය කියන්නේ. ඒ කිව්වේ හිත මගේ කියලා හිතන් ඉන්නේ. මෙන්න මේ ධර්මාබෝධය කියලා කියන්නේ අන් කිසිවක් නෙවෙයි. මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කිසිවක් මම වශයෙන් මගේ වශයෙන් සාර ධර්ම වශයෙන් ගත නොහැකි බව අවබෝධ කර ගැනීමයි පරතෝති. මේක Tamanට අයත් ඌවක් නෙවෙයි මායයටයි අයිති. කියන්නේ මේ මරණයේ සහිත පැවැත්මටයි අයිති. දැන් මායයක් වහම පුද්ගලයෙක් කියලා හිතා ගන්නවා. මායය කියන එක අපිට අර්ථකථනය කරන්න පුළුවන් මේ මරණයේ සහිත මේ භවයේ පැවැත්ම. නැවත නැවත ජාතිය සකස් වෙනවා. ජාතියට මරණයක් උරුමයි. ඉපදුනොත් මැරෙනවා. ඉපදෙන්නේ මැරෙන්නේ කවුද කියලා නෙමෙයි හොයා බලන්න ඕන. මේ උපතයි මරණයයි අතර ක්‍රියාත්මක වන ධර්මතාව කුමක්ද කියලායි බලන්න ඕන. එහෙනම් අන්න මේ
උපත සහිත මරණය සහිත සසර පැවැත්ම සකස් කරන මේ ධර්ම සහිත මේ ක්‍රියාවලියට මායя කියන්න පුළුවන්. එහෙනම් මේ සියල්ල කාටද අයිති? මේ මායයටයි. ඒ කිව්වේ මේ උපතයි මරණයයි අතර මේ ක්‍රියාවලියටයි. ඒ මායя කියන්නේ ඇයි හැමතිස්සෙම මරණය දිහාටයි, කියන්නේ සංසාර පැවැත්ම දිහාටයි අදින්නේ. ඒ සංසාර පැවැත්ම තුළ තියෙන්නේ ප්‍රධාන වශයෙන්ම මරණය. උපත කියන්නේම මරණය. ඉපදුනා නම් එහි අනෙක් පස පවතින්නේ මරණය. එහෙනම් සංසාරේ භවයේ සකස් වන තුරු මේ මාර ධර්මයෙන් එහෙම නැත්නම් මේ මරණයෙන් ගැලවෙන්න පුළුවන් කමක් නැහැ. එහෙමනම් මේ මාර ධර්ම කියලා කිව්වේ මේ මායя කිව්වේ මේ සසර පැවැත්මටම තමයි. එහෙනම් පින්වතුනි, ඒ සසර පැවැත්මටමයි අයිති වෙන්නේ මේ සියලු රූප වේදනා සංඥා සංකාර විඥාන. එහෙනම් සිත කියන්නේ මේ සසර පැවැත්මේම කොටසක්. එහෙනම් ඒ සිත මම කියලා හිතාගෙන ඉන්න එකමයි අනවබෝධය වෙන්නේ. පෘථග්ජනයටත් පුළුවන්කම තියෙනවා කය මම නොවේ කියලා හිතා ගන්න. කය මගේ නොවේ කියලා හිතා ගන්න. මොකද කය මැරෙන බව පේනවා. කිසිම දවසක බන මාත්‍රයක්වත් අහපු නැති සාමාන්‍ය අන්ධ බාල පෘථග්ජනයටත් කය මම නෙමෙයි මගේ නෙමෙයි කියලා කියන්න පුළුවන්. ඒක අහලා ඔබ හිතන්න එපා අවබෝධයක් කියලා. මොකද කය මැරිලා යන බව පේනවා. අර මෝඩ බ්‍රාහ්මණයොත් එහෙම හිතාගෙන හිටියා. ඒකනේ ඍග්වේදෙ ලිව්වේ ආත්මය තොප කඩුවකින් කැපිය නොහැක, ගින්නකින් දැවිය නොහැක, කුරුල්ලා කූඩුවක් හැර කූඩුවක් තනන්නාසේ තොප කයක් හැර කයක් තනයි කියලා. ඒ මෝඩ බ්‍රාහ්මණයොත් හිතන් හිටියා කයක් හැර කයක් තනන ආත්මයක් මෙහි පවතිනවා කියලා. ඒ නිසා ඒ අයටත් වැටහීමක් තිබුණා කය මම නොවේ මගේ නොවේ කියලා. හැබැයි ඒ සාමාන්‍ය ඥානයක් ඇති මිනිසයන්ට තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා. හැබැයි සිත මම නොවේ මගේ නොවේ කියලායි තේරුම් ගන්න බැරි. අසුතවන්ත සූත්‍රයේ භාගවතුන් වහන්සේ විග්‍රහ කරන්නේ අන්න ඒ ගැනයි. එහෙනම් අන්න ඒ සිත මම නොවේ මගේ නොවේ කියන අථාබෝධයයි ප්‍රධාන වශයෙන්ම ඇති වෙන්න ඕන මේ ධර්මාබෝධය තුලින්. මොකද සිතට තමයි මේ ආත්මය පනවන්නේ. භවයෙන් භවයට එකම සිතක් ගමන් කරනවා කියලා හිතාගෙන ඉන්නේ. ධර්මය අහන සමහර පින්වතුනුත් එහෙම හිතාගෙන ඉන්නවා. එදා සම්මා සම්බුදු පියාණන් වහන්සේ ජීවමානව වැඩවසන සමයේදීත් කේවට පුත්‍ර සාති කියන භික්ෂුව එහෙම හිතාගෙන හිටියා. ඒ භික්ෂුව හිතුවා භවයෙන් භවයට ගමන් කරන විඥානයක් තියෙනවා කියලා. බුදු පියාණන් වහන්සේගෙන් බැනුම් ඇහුවා. මොක පුරුෂය කවුද එහෙම ධර්මයක් දේශනා කළේ නුඹට? විඥානේ පච්චුප්පන්න ධර්මයක්. ඒ කියන්නේ ප්‍රත්‍යයෙන් උපදින ධර්මයක්. චක්කුංච පටිච්ච රූපේ චුප්පජිති චක්කු විඥානං තින්නම් සංගති පස්සෝ යන ආදි වශයෙන් එතනින් එහා පැත්තට පටිසමුප්පාදේ ක්‍රියාත්මකයි. එහෙනම් ප්‍රත්‍යයෙන් උපදින්නේ ඇහැයි රූපයයි හේතු කරගෙන, ඇහැයි රූපයයි හේතු ප්‍රත්‍ය කරගෙන ස්පර්ශයෙන් උපදිනවා පච්චුප්පන්න. ඒ කියන්නේ ඒ මොහොතේදී විඥානේ, මේ මොහොතේදී විඥානේ උපදින්නේ මේ මොහොතේදී. මේ ගතමින් පවතින නිමේෂය තුල විඥානේ පවතින. එහෙම නැතුව අතීත විඥානයක් හෝ අනාගත විඥානයක් කියලා එකක් නැහැ ලෝකේ. ඒක මිනිස්යන්ගේ නිකන් නාම ව්‍යවහාරයක් විතරයි. විඥානය කියන්නේ මේ මොහොතේ මේ දැනෙන ලක්ෂණයට. ආරම්භන විඥාන ලක්ෂණං චිත්තං. චිත්ත කිව්වේ එහි මූලික අවස්ථාව. එතකොට මෙන්න මේ කියන විඥාන රාගයෙන්, දේශයෙන්, මොහෙන් මොහොතින් මොහොත සකස් වෙනවා. එහෙමනම් මේ විඥාන තුළ කොයින්ද ආත්මයක්? එහෙමනම් භවයෙන් භවයට ගමන් කරන විඥානයක් කොයින්ද? දැන් අපි හිතමු මෙහෙම උදාහරණයක්. පහන් පේලියක් තියලා අපි පළමුවෙනි පහන පත්තු කරනවා. ඊට පස්සේ මොකද කරන්නේ? ඒ පළමුවෙනි පහනෙන් දෙවෙනි පහන පත්තු කරනවා. තුන්වෙනි පහන පත්තු කරනවා. ඔහොම පත්තු කරගෙන පහන් 100ම පත්තු කරොත් අපිට කියන්න පුළුවන් දර මුලින්ම තිබිච්ච පහනි දැල්ල තමයි මේ අනිත් ඒවාටත් ගමන් කරේ කියලා. එහෙම කියන්න පුළුවන් කමක් නැහැ. මුලින්ම තිබිච්ච පහනි දැල්ල හේතු ප්‍රත්‍යයෙන් එහි පවතිනවා. අනෙක් පහන් වලට එයින් උපකාරයක් ලැබුණා, යම්කිසි ප්‍රත්‍යක් ලැබුණා. එයින් අලුතෙන් පහන් දැල්ලක් හටගත්ත අනෙක් පහන් වල. එහෙම නැතුව අර පළමු පහනේ තිබිච්ච දැල්ල අනෙක් පහන් වලට ගමන් කරා නෙවෙයි. ඒ පහන් වලත් දැල්ලක් හටගන්න අවශ්‍ය කරන හේතු ටික තිබිච්ච නිසා අර විඥාණයෙන් එහෙම නැත්නම් අර පහන් දැල්ලෙන් උපකාරයක් ලබාගෙන අනිකුත් පහනුත් දැල්ුණා වගේ
මේ භවයේ පවතිනා වූ මේ විඥාණයෙන් උපකාර ලබාගෙන පුනර්භවයේත් විඥානය සකස් වෙනවා. ඒක සකස් වෙන්න අවශ්‍ය ශක්තිය නිර්මාණය කිරීම තමයි විඥානයේ කාර්යය. ඒ ශක්තියට තමයි අපි කියන්නේ කර්ම ශක්තිය කියලා. එහෙනම් කර්ම ශක්තියෙන් කරන්නේ මොකද්ද? මේ භව ගමනට අවශ්‍ය කරන විඥාන ශක්තිය නිර්මාණය කිරීම. එහෙනම් පින්වතුනි මේ විඥානය කියලා කියන්නේ සත්‍ය පුද්ගලික ආත්මයක් නෙවෙයි. එහෙනම් අපේ අර පින්වත් ශ්‍රාවක මහත්මයා අහපු ප්‍රශ්නෙට දෙන්න තියෙන උත්තරය තමයි මෙච්චර ධම්ම අවබෝධයක් තියෙන මට මගේ හිතේ මේ වගේ කෙලෙස් නැගෙනවානේ කියලා හිතන එකම තමයි එතන තියෙන අනවබෝධය. එහෙනම් නැති කරගන්න ඕන මොකද්ද? මේ හිත මමය මගේ කියන අන්නේ මුලා සහගත අදහස. ඒ අදහස එතනින් ඉවත් වුණා නම් අන්න අසහනෙන් නිදහස් වෙනවා. කොහොමද? එහෙනම් එතුමාට නැවත කල්පනා කරන්න වෙන්නේ නැහැ. අනේ මගේ සිතේ තාමත් මේ කෙලෙස් හට ගන්නවනේ කියලා. මේක ඔබ සියලුම දෙනාටත් අදාළ කාරණයක්. ඒකයි ඒ ගැන සඳහනක් කරේ. එහෙනම් එතනදී දකින්න ඕන මොකද්ද? මේ හිතේ හැටි මෙහෙම තමයි. ඒකයි තුච්ච නින්දේ සිත අනාදි වශයෙන් අපි නිග්‍රහ කරන්නේ. සම්මා සම්බුදු පියාණන් වහන්සේ නිග්‍රහ කරන්න කිව්ව සිතට. සමහර පින්වතුන් ඒ ගැනත් අහනවා අපෙන්. සමහර පින්වතුන් අහනවා ඇයි මේ හිතට තුච්ච නින්දේ සිත කියන්නේ කියලා. එක පින්වතෙක් විශාල විග්‍රහයකුත් ලියලා තිබුණලු. එහෙම එකක් බුදුරජාණන් වහන්සේ දේශනා කළා නෑ. එහෙම ධර්මයක් අපිට නම් හම්බෙලා නෑ කියලා. දැන් මේ පින්වතුන් නුවණින් පොඩ්ඩක් මෙන්න මෙහෙම හිතන්න ඕන. දැන් මේ හිත බුදු පියාණන් වහන්සේ මොකක්ද දේශනා කරන්නේ? චිත්තං සික්ඛති කුසල. සිත ශික්ෂණය කිරීම කුසලයයි. ඒ කියන්නේ සිත ශික්ෂණය කිරීම කුසලයයි. එහෙනම් ඒකෙන් ගම්ම වෙන අදහස මොකද? සිත අශික්ෂිතයි කියන්නේ. අශික්ෂිතයි. දැන් අපි ඉස්කෝලේ යවනවා ළමයි මොකටද ශික්ෂණය කරන්නේ? ඇයි ශික්ෂණය කරන්න යවන්නේ? ශික්ෂණය වෙලා නැති නිසා අශික්ෂිත නිසා. ඒකනේ දැන් ඔය අධ්‍යාපනය නොලබපු අය අන්තිමට කොහෙද නතර වෙන්නේ? ඉගෙනීමක් නැති උගත්කමක් නැති අවසානයේ කොහෙද නතර වෙන්නේ? පාතාල කල්ලිවල විවිධාකාර සමාජ දූෂණ ක්‍රියාවල තමයි අවසානයේ නතර වෙන්නේ. ශික්ෂණය නොකළොත් අවසානයේ එතෙන්ටයි යන්නේ. එහෙනම් හිත ශික්ෂණය කරන්න වෙලා තියෙන්නේ ඇයි? හිත අශික්ෂිත නිසා. චිත්තස දමදෝ කුසලෝ. හිත දමනය කිරීම කුසලයයි. හිත දමනය කරන්න වෙලා තියෙන්නේ ඇයි? හිත නොදැමී නිසා, නොදැමි නිසා, අදමනය වෙලා තියෙන නිසා. දැන් කැලින් අල්ලන්ගෙන කුළු හරකෙක් දමනය කරන්න වෙනවා. ඇයි ඒ? ඌ දමනය වෙච්ච සතෙක් නෙවෙයි. ඌ ස්වභාවයෙන් අදමනය වෙච්ච සතෙක්. ඒ කියන්නේ කිසිම දමනයක් හික්මීමක් නැති එකෙක්. අල්ලන් ඇවිල්ලා අපිට සිද්ධ වෙනවා අපිට අවශ්‍ය විදියට ඌව දමනය කරන්න. එහෙනම් මේ හිත දමනය කරන්න වෙලා තියන්නේ ඇයි? සචිත්ත පරියෝදාපන. මේ හිත දමනය කරන්න වෙලා තියන්නේ ඇයි? දමනය නොවෙච්ච නිසා. එහෙනම් මේ හිතේ ස්වභාවය අශික්ෂිතයි. නොදැමි දමනය වෙලා නැහැ. චිත්තං සංවරෝ කුසලෝ. හිත සංවර කිරීම කුසලයයි. සිත සංවර කිරීම කුසලයක. එහෙනම් ගම්ම වෙන අදහස මොකද්ද? හිත අසංවරයි කියන එක. එහෙනම් අශික්ෂිත නොදැමි අසංවර සිතකට මගේ යහපත් හිත කියලා කියන්නේ. අනේ මගේ සුරතල් සිත කියලා කියන්නේ. අනේ මගේ හුරු බොහෝටි අලංකාර සිත කියලා කියන්නේ. තුච්ච නින්දිත සිත කියන්නේ නැතු. අශික්ෂිත නොදැමි අසංවර සිතකට කොහොමද ආමන්ත්‍රණය කරන්න ඕන කියලා මේ මහත්මයාගෙන් අපි අහලා දැනගන්නට කැමතියි. අබිනිග්ඝානී තබ්බං අபிසන්තාපේ තබ්බං අබිනිප්පේලේ තබ්බං විතක්ක සණ්ඨාන සූත්‍රයේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ හිතට නිග්‍රහ කරන්න ඕන. හිත සංතාපයටපත් කරන්න ඕන. සංවේගයටපත් කරන්න ඕන. හිත පෙලන්න ඕන. ඒකේ රාග දේශ මොහ සහිත අනුන්ගේ හිත නෙවෙයි තමන්ගේ හිත ගැනයි මේ කියන්නේ. මිනිස්සු යන්නේ අනුන්ගේ හිත පෙලන්න. අනුන්ට නිග්‍රහ කරන්න. අනුන්ව සංතාපයටපත් කරන්න. අනුන්ට පිළීමක් ඇති කරලා දෙන්න. ඒකට නම් දක්ෂයි. තමන් හිතට නිග්‍රහ කරන්න කිව්වහම අපෙන් අහනවා ඇයි හිතට නිග්‍රහ කරන්න ඕන කියලා. අනුන්ට නිග්‍රහ කරන්න කිව්වනම් ওই ප්‍රශ්නේ අහන්නේ නැහැ කවදාවත්. ඒක තමයි මේ ලෝකේ ඉන්න අන්ධබාල පෘථග්ජනයන්ගේ ස්වභාවය.
හැමතිස්සෙම කැමති අනුන්ට පීඩාවක් අත් කළ දෙන්න. අනුන්ට පිළීමක් නිග්‍රහයක් සංතාපයක් උරුම කරලා දෙන්න. තමන්ට ඒ දේ කරගන්න. දැන් ඒකට ඊළඟ තර්කවාද කරන්න ගනි තමන්ව පිළීමටපත් කරන්න කිව්වේ නෑනේ කියලා. තමන්ව පිළීමටපත් කරන්න කියලා නෙවෙයි මේ අදහස් කරන්නේ. සම්මා සම්බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ කුමක්ද? මේ චිත්තසංතානයේ රාගයේ දේශයේ මොහේ ඇති වෙන සෑම අවස්ථාවකම ඒ හිතට නිග්‍රහ කරන්න. ඒ හිත සංවේගයටපත් කරන්න. ඒ කියන්නේ හිතට අවශ්‍ය දේ කරන්න එපා. එතකොට හිත සංවේගයටපත් වෙන්නේ. ඔබ මේ මහා දහම් මාර්ගේ ගමන් කරනකොට ඔබට මෙන්න මේ වගේ චිත්ත ස්වභාවයන්ට මුහුණ දෙන්න වෙන්න පුළුවන් සමහර අවස්ථාවල. මොන වගේ අවස්ථාවන්ද? සමහර අවස්ථා ඇති දැන් ඔබ රාගයෙන් ද්වේෂයෙන් මෝහෙන් වෙන් වෙලා කටයුතු කරන බුද්ධ ශ්‍රාවකේ කාර්ය ශ්‍රාවකෙක් වශයෙන් කටයුතු කරද්දී සමහර අවස්ථාවලදී ඔබට දැනෙනවා ඇති හිතේ කිසිම තේරුමක් නැතුව එක මහා සංවේගයටපත් වෙච්ච ස්වභාවයක්. හොඳට තෝරගන්න මේවා. කිසිම තේරුමක් නැහැ. කියන්නේ වෙච්ච දෙයක් නැහැ. දැන් රෑ නිදාගෙන උදේ නැගිටිනවා. නැගිට්ටාම කිසිම තේරුමක් නැතුව හිත සංවේගයටපත් වෙලා ඉන්නවා. නිකන් පුදුම අපහසුතාවක් හිතේ ඇති වෙලා තියෙනවා. අසහනයක් ඇති වෙලා තියෙනවා. ඔබ කල්පනා කරනවා ඇයි මෙහෙම වුනේ? හේතුවක් හොයාගන්න බෑ. හේතුවක් හොයාගන්න බෑ. හැබැයි හිත සංවේගයටපත් වෙලා අසහනයටපත් වෙලා බොහොම නිකන් කඩා වැටලා තියෙනවා. මෙහෙම අවස්ථාවකට මුණ ගැහෙනවා. ඔබ කල්පනා කරන්න පුළුවන් ඇයි මෙහෙම වුනේ කියලා. රාත්‍රී නිින්දට යනකොට හොඳට සුවසේ සැපසේ දහම් අරමුණක් අරගෙන නිින්දට ගියා. ඒත් නැගිටලා උදේ කටයුතු කරන්න යනකොට අර හිතේ පසුබෑම ඔබට දකින්න ලැබෙයි. සංවේගයක් දකින්න හම්බ වෙයි. නිකන් අසහනකාරී ස්වභාවයක් හිතේ ඇති වෙලා තියෙයි. ඇයි මෙහෙම වෙන්නේ? ඔන්න ඕක තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වලා දෙන්නේ. මොකක්ද? අර සංඛාර නිරුද්ධ වෙනකොට සංකාරයන්හි ඇලී ගලී හිතපු හිතට සංවේගයක් හටගන්න. ඒ සංවේගය අපි මම කියලා මගේ කියලා ගත්තොත් එහෙම මගේ හිත නෙමෙයි මගේ සංවේගය නෙමෙයි කියලා ගත්තොත් ඒ වෙලාවෙම අපි වංචක ධර්මයට අහු වෙනවා. ඊට පස්සේ අපි යනවා ඒ හිත සුවපත් කරන්න කියලා හිතාගෙන ඒ සිතට අවශ්‍ය කරන අරමුණු ළඟා කරලා දෙන්න. ඇත්තම කිව්වොත් ඒ සිත ඒ වෙලාවේ මහ උපක්‍රමයක් පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මොකද වෙන්නේ? මේ හිතේ පවතින මේ සංවේගය අසහනය දුරු කරගන්න නැවත යොමු වෙන ආස්වාදේ කරා. ඒ වෙලාවේදී විදර්ශනා ඥාණයෙන් ආස්වාදයේ ආදීන නුවණින් දකිමින් අන්න සමතේ බලවත් කරගන්නට ඕන. සමතේ විදර්ශනාවය බලවත් කරගන්නට ඕන. අර හිතේ යම්කිසි නීවරණ ස්වභාවයක් මතු කරන්න තමයි හිත ඒ ආකාරයෙන් කටයුතු කරන්නේ. ඒ වෙලාවේදී මේ සංවේගය Taman දැනගන්න ඕනේ සංවේගයටපත් වෙලා තියෙන්නේ සංඛාර නිරුද්ධ වෙන නිසා. ඒ කියන්නේ හිතට අවශ්‍ය දේ සිද්ධ වෙන්නේ නැති නිසා. අන්න ඒකයි එහෙම වෙලා තියෙන්නේ. ඒ නිසා යම් දවසක උත්තරීතර අරිහත් ඵලයේ පූර්ණේ කරනකම් 100% ශාන්තියක් බලාපොරොත්තු වෙන්න බෑ කාටවත්. මොකද ඒකට හේතුව සිතත් නිකන් ඉන්නේ. ඉතින් ඒක නිසා මෙන්න මේ කාරණා හොඳින් දකින්න ඕනේ. එතකොට මේ සිතේ හට ගන්නා වූ විචල්‍යතා මේ මගේ සිතේනි හටගත්තේ මට මෙච්චර ධර්මාබෝධය තියෙනවා. මෙච්චර ධර්මාබෝධය තිබුණත් මගේ හිතේ මේ වගේ දේවල් වෙනවානි කියලා ඔබ කම්පා වෙනවා නම් එතන තියෙන අනවබෝධයමයි. හොඳට තේරුම් ගන්න. ඒක තමයි කිව්වේ පංච උපාදානස්කන්ධ විදර්ශනා කරන්නේ නැහැ ඔබ එතකොට. එතකොට ඒ රූප වේදනා සංඥා සංකාර විඥාන අනිත්‍ය වශයෙන් දුක්ඛ වශයෙන් අනාත්ම වශයෙන් අසුභ වශයෙන් මෙනෙහි නොකිරීමේ විපාකේ. ඒකට ඇහුන්නේ. ඒ නිසා සිතේ හටගන්නා විචල්‍යතා මම මගේ කියලා ගන්න එපා කොයි වෙලාවකවත්. ධර්මාබෝධය කියන්නේ ප්‍රඥාවයි. ප්‍රඥා චෛතසිකය කියන්නේ තේ හිතේම එක චෛතසිකයක් විතරයි. හැබැයි තව තියෙනවා චෛතසික 51ක්. එතකොට අනිකුත් චෛතසිකයන්ගෙන් මේ හිත ක්‍රියාත්මක වෙනකොට ඒ චෛතසිකයන්ගෙන් ක්‍රියාත්මක වෙන හිත මම මගේ කියලා කිසිම අවස්ථාවක් ගන්න එපා. ඒ හිතේ හැටි කොච්චර ධර්මාබෝධය තිබුණත් කෙලෙස් නැගෙන්නේ ඇයි හිතේ අවිජ්ජා තෘෂ්ණා පවතින නිසා. එතකොට යමෙක් ඒ කෙලෙස් මම කියලා මගේ කියලා ගන්නවා නම් එතනමයි වරද තියෙන්නේ. එහෙනම් මේ කාරණා ඔන්න ඔය ආකාරයෙන් තේරුම් අරගනිමින් ඔබ තේරුම් ගන්න ඕන දැන් ඔබ ධම්ම අවබෝධයෙන් මඟ වඩන කෙනෙක් වුණත් හිත සමහර අවස්ථාවල විවිධ අරමුණු වලට ඇලී ගලී බැඳී යනවා. ඒක ස්වභාවයක්. මොකද ඒකට හේතුව අවිජ්ජාවයි තෘෂ්ණාව හිතේ පවතින නිසා. දැන් යම් කිසි විද්‍යුත් චුම්බකයකට ඒ ආසන්නයේ තියෙන ලෝහ ද්‍රව්‍ය ඇදෙනවා. හේතුව චුම්බකය තුළ ඒ
ඒ චුම්බක ශක්තිය පවතිනට හේතුව ඒ විද්‍යුත් චුම්බකයට අවශ්‍ය විද්‍යුතයේ විදුලිය ළඟා වීම. එහෙමනම් අපි කරන්න ඕන බලහත්කාරයෙන් අර විද්‍යුත් චුම්බකේ එහෙම නැත්නම් ඒ කාන්දමේ ඇලෙන විද්‍යුත් කාන්දමේ ඇලෙන යකඩ කෑලි බෙලෙක් කෑලි බලහත්කාරයෙන් ගලව ඉන්න එක නෙවෙයි. එහෙම කරන්න පුළුවන් කමක් නැහැ. අනේ මේ කාන්දමේ යකඩ කෑලි ඇලෙනවනේ කිය උඩින් බල ඉන්න එක නෙවෙයි. අපි බලන්න ඕනේ ඇයි මෙහෙම ඇලෙන්නේ? මොකද්ද මේකට හේතුව? අන්න එතකොට පෙනෙයි මේ විද්‍යුත් චුම්බක ශක්තිය නිර්මාණය කරන විදුලිය සම්පාදනය වෙනවා මේකට. ඒ නිසායි මෙහෙම වෙන්නේ. එහෙනම් අපි කරන්න ඕන වහාම විදුලිය සිඳ දමන්න ඕන. එතකොට මොකද වෙන්නේ? විද්‍යුත් චුම්බක ශක්තිය නිරුද්ධ වෙනවා. එතකොට ඇලෙන එක නතර වෙනවා. එහෙනම් සම්මා සම්බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ ඒක තමයි මේ. යේසං සම්බෝධි අංගේසු සම්මාචිත්තං ස්වභාවිතං ආදානප්පටි නිස්සග්ගේ අනුපාදාය රතා කිය. මේ සම්බොජ්ජංග එහෙම නැත්නම් මේ සප්ත බොජ්ජංග මනාකොට වඩන සිතක මෙන්න මේ ඇලෙන ස්වභාවය නැති වෙලා යනවා. හරියට අර විද්‍යුත් චුම්බකයෙන් විදුලිය විසන්ධි කරනවා වගේ වැඩක්. මේ සප්ත බොජ්ජංග වඩනකොට මොකද වෙන්නේ? අවිජ්ජාව නිරුද්ධ වෙනවා. අවිජ්ජාව නිරුද්ධ වෙනකොට මොකද වෙන්නේ? තෘෂ්ණාවත් එහි ඵලයක් වශයෙන් නිරුද්ධ වෙලා යනවා. ඉති මස්මින් සති දං හෝති මසුපාදං උප්පජ්ජති. ඉති මස්මින් අසති දං හෝති මස නිරෝධය මනිරුද්ධති. එහෙනම් මේ හේතු පවතින්නේ මේ ඵලයේ පවතින්නේ මේ හේතු පවතිනකම්. එහෙනම් තෘෂ්ණාව පවතින්නේ අවිජ්ජාව පවතිනකම්. එහෙනම් ඔබ දැනගන්න ඕන හිත විවිධ අරමුණු වලට ඇදී යන්නේ ඇලි යන්නේ අවිජ්ජාව පවතින නිසා හිතේ. එතකොට එහෙම හිත විවිධාකාර අරමුණු වල ගිහිල්ලා ඇලෙනකොට විවිධාකාර අරමුණුත් එක්ක ගැටෙනකොට අයියෝ මෙච්චර ධර්මාභෝධයක් තියෙනවා මට අනේ මගේ හිත තාමත් මේවා ඇලෙනවා මේවා ගැටෙනවා කියන එක නේ ඔබ කරන්න ඕන. එන ඔබ බලන්න ඕන නුවණින්. ඇයි එහෙම වෙන්නේ? ඒ කිව්වේ මොකද්ද? ඒක නම් එහෙනම් ඒකට හේතුව තාමත් හිතේ ආස්වාදයේ සැපයි කියන මේ මුලාසහගත දෘෂ්ටිය බිඳිලා ගිහින් තියෙන්න පුළුවන්. බුද්ධ ශ්‍රාවකේ පඨම ශ්‍රාවකයා වශයෙන් ඉස්සරහට ආපු කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් කාමී ආස්වාදයේ සැපයි කියන සංඥාව හැඟීම තාමත් තියෙන හිතේ. ඒ හැඟීම විසින් තමයි අන්න අර ඇලීම ඇති කරන අවශ්‍ය කරන පසුබිම සකස් කරලා දෙන්නේ. එහෙනම් අපි කරන්න ඕන මොකද්ද? මෙන්න මේ සංඥාවන් නසා දමන්න ඕන. ওই විදිහටම අවසානයේ චිත්තයත් නසා දමන්න ඕන. එහෙනම් විපල්ලාස නැසෙනකන් ඒ අනතුරට මුහුණ දෙනවා. ඒ නිසා හිත කියන්නේ පරදෝති මායයටයි අයිති. මේ මරණය සහිත පැවැත්මටයි මේ හිත අයිති. එහෙනම් මේ හිත හැමතිස්සෙම කරන්නේ මොකද්ද? ඒ මරණය සහිත පැවැත්ම ගොඩනංවන එක. ඒ දිහා බලාගෙන අනේ මගේ හිත මෙහෙම වෙනවානේ කියලා තැවෙන්න එපා. එයයි අනවබෝධය. ඒ දිහා උපේක්ෂාවෙන් බලන්න පුළුවන් නම් අන්න එතනයි අවබෝධය තියෙන්නේ. මේ හිත මම නෙවෙයි මගේ නෙවෙයි යනාදි වශයෙන් නුවණින් දකිමින් මේ හිතේ පවතින මේ ක්‍රියාකාරීත්වය නුවණින් විදර්ශනා කිරීමේ හැකියාවට අවබෝධය කියන්නේ. එයයි අවබෝධය. යම් දවසක ඒ අවබෝධය පූර්ණ වෙනවා කියන්නේ මෙන්න මේ සිත සාකල්යෙම මම නොවේ මගේ නොවේ යන අවබෝධය පූර්ණ වීමයි අරිහත් ඵලය කියන්නේ. එදාටයි අන්නේ සිතේ ග්‍රහණයෙන් නිදහස් වෙන්නේ සම්පූර්ණයෙන්ම. අන්න එදාටයි උත්තරීතර අරිහත් ඵලය කියන්නේ සිතේ ග්‍රහණයෙන් නිදහස් වීමටයි විමුක්තිය කියන්නේ. ඒ සිතේ ග්‍රහණයෙන් නිදහස් වුණාට පස්සේ නැවත භව ගමනක් සකස් කරන්න අවශ්‍ය කරන ක්‍රියාපිළිවෙතේ සිත තුළ පවතින්නේ නැහැ. ඒ නිසාම ඒ මායාකාර චක්‍රය තුළ සත්‍යයක් නිර්මාණය වෙන්නේ නැහැ. ඒ නිසා ඒ ක්‍රියාවලිය සදහටම අවසන් වෙනවා. ඒ සදහටම ඒ අවසන් වීමේ අවස්ථාවට කියනවා පරිනිර්වාණයටපත් වුණා කියලා. කවුද පරිනිර්වාණයටපත් උනේ කියන එක ලෝක සම්මතයේ නාමික විවහාරයක් විතරයි. මොකද ඒකට හේතුව කිසිදු රූපයකට වේදනාවකට සංඥාවකට සංකාරයකට විඥානයකට නාමයක් පනවන්නට නොහැකිකම සියල්ල අනත්තයි. සබ්බේ ධම්මා අනත්තා සබ්බේ ධම්මා අනත්තා කිව්වේ සියලු ධර්ම ආත්මීසාරයෙන් ශූන්‍ය. එහෙනම් ඒ රූප වේදනා සංඥා සංකාර විඥාන කොටකට කොහොමද අපි සත්‍ය පුද්ගලික ආත්මයක් කියන නාමය දෙන්නේ? එහෙම දෙන්න පුළුවන් කමක් නැහැ. එහෙනම් පින්වතුනි මේ සප්ත බොජ්ජංග මනාකොට වඩන ලද්දේද ආදානපටි නිස්සග්ගේ අනුපාදාය රත. එහෙනම් හිත පහසුවෙන්ම මේ ලෝකෙන් ගැලවිලා යනවා. මේ සප්ත බොජ්ජංග මනාකොට වඩනවා නම් කෙනෙක් ආයාසෙන් දත කාගෙන අත්හරින්න ඕනේ නැහැ. එහෙම එකක් නැහැ. එහෙම ධර්මයක් බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ නැහැ. බුදු පියාණන් වහන්සේ දේශනා කරන අවබෝධයෙන් සිද්ධ වන අත්හැරෙන ස්වභාවයක්.
අවබෝධයෙන් අත්හැරෙනවා. අත්හරිනවා නෙවෙයි අත්හැරෙනවා. එහෙනම් අපේ අවබෝධයේ මදිකම නිසායි අත්හැරෙන්නේ නැත්තේ. එහෙනම් අවබෝධය වර්ධනය කරගන්න නම් මේ උතුම් වූ සප්තබොජ්ජංග මනාකොට අවබෝධ කරගෙන මනාකොට වර්ධනය කරගන්න ඕන, වඩන්නට ඕන. එහෙනම් මේ ධම් කොටස හොඳින් කන් දෙන්න ඕන ඔබ. හොඳින් මේ සප්තබොජ්ජංග කියන්නේ කුමක්ද කියලා අවබෝධ කරගන්න ඕන. ඒ ධම් කොටස කොහොමද වර්ධනය කරගන්නේ කියලා අවබෝධ කරගන්න ඕන. එතකොට පුළුවන්කම ලැබෙනවා નિરાයාසයෙන් මේ ලෝකෙන් හිත නිදහස් කරගන්න. එතකොට මේ නිස්සරණේ සිද්ධ වෙන කියන්නේ මේ හිත ඇවිදින එක සතර අතේ නතර වෙනවා. එහෙනම් පින්වතුනි අන්න සම්මා සම්බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා ආදානප්පටි නිස්සග්ගේ අනුපාදය රත කීනාසවා ජුතිමන්තෝ තේ ලෝකේ පරිනිබ්බුතාති. මෙන්න මේ බුද්ධ ශ්‍රාවකයන් වහන්සේගේ චිත්තසංතාන ආලෝකයටපත් වෙනවා. ආලෝකයටපත් වෙනවා කිව්වේ හිතින් ලෝකෙට ආලෝකයක් විහිදෙනවා කියන එක නෙවෙයි. ලෝකෙන් වෙන් වෙනවා කියන්නේ. ආලෝක කිව්වේ ලෝකෙන් වෙන් වෙනවා. ආරෝග්‍ය කියන්නේ රෝගෙන් වෙන් වෙනවා. ආලෝක කියන්නේ ලෝකෙන් වෙන් වෙනවා. ලෝකයේ කියන පැවැත්මෙන් වෙන් වෙනවා. ආලෝක උදපාදි. එහෙනම් ද්විතීමන්තෝ කිව්වේ අන්නේ ආලෝකය ගැනයි. කීනාසවා එකිවේ මේ ආශ්‍රව ක්ෂය වෙච්ච අරිහතුන් වහන්සේ ඒ ආලෝකයටපත් වෙනවා කියන්නේ ලෝකෙන් වෙන් වෙනවා. තේ ලෝකේ පරිනිබ්බුතාති. උන්වහන්සේ මේ ලෝකයේ කියන ක්‍රියාවලිය සදහටම අවසන් කරනවා. තේ ලෝකේ පරිනිබ්බුතාති. එහෙනම් පින්වතුනි මේ බොජ්ජංගයේ තරම්ම වටිනවා. මේ බොජ්ජංග අවබෝධය බොජ්ජංග සප්ත බොජ්ජංග පිළිබඳ අවබෝධය ඔබට නිවන් මාර්ග පහසුවෙන් වඩන්නට අවශ්‍ය කරන මහා උපනිශ්‍රයක් නිශ්‍රයක් සලසා දෙනවා. ඒ නිසා මේ දහම් කොටාංශයන්ට මනා කොටස කන් දෙන්නට අදිෂ්ඨානය ඇති කරගන්නට ඕන. අපි එදා මූලාරම්භයේදී මේ බොජ්ජංග පිළිබඳව සාකච්ඡා කරද්දී බොජ්ජංගාති කේනට්ටේන බොජ්ජංග යනාදී වශයෙන් විග්‍රහ කළා. බොජ්ජංග කියනවා කුමන අර්ථයෙන්ද බොජ්ජංග කියන්නේ? බෝධාය සංවත්තන්ති බොජ්ජංග අවබෝධයට හේතු වෙන නිසා අවබෝධය ළඟා කරලා දෙන නිසා මේ ධර්ම කොටාසයට බොජ්ජංග කියනවා. අනුබුද්ධාන්ති බොජ්ජංග න්‍යාය ධර්මයන්ට අනුකූලව අවබෝධය ළඟා කරලා දෙන නිසා මේ ධම් කොටාසයට බොජ්ජංග කියනවා. පරිබුද්ධාන්ති බොජ්ජංග පටිබුද්ධාන්ති බොජ්ජංග නැවත නැවත අවබෝධය වර්ධනය කරගන්නට උපකාර වෙන නිසා නැවත නැවත අවබෝධය පූර්ණේ කරගන්නට හේතු කාරක වන නිසා මේ දහම් කොටාසයට බොජ්ජංග කියනවා. සම්බුද්ධාන්ති බොජ්ජංග සම්බුද්ධාන්ති බොජ්ජංග අවබෝධය පූර්ණ කර දෙන නිසා සම්පූර්ණ කර දෙන නිසා ඒ අවබෝධයෙන් පිරිපුන් භාවයට පත් වෙනට උපකාර කරන නිසා මේ දහම් කොටාසයට අපි බොජ්ජංග කියන. යනාදී වශයෙන් තවත් නිර්වචන රසක් සමග බොජ්ජංග පිළිබඳව එදා සාකච්ඡා කළා. අදත් නිර්වචන කිහිපයක් සඳහන් කරනවා. මේ හැම නිර්වචනයක් ඇතුළෙම මහා දහම් ව්‍යාකරණයක් ගැබ්බෙන නිසා මනාකොට මේ ධර්මයට කන් දෙන්න. දැන් අද දවසේදී අපි මෙන්න මේ දහම් ව්‍යාකරණයන් ඔබට ඉදිරිපත් කරනවා. මේ නිර්වචනයන් ඉදිරිපත් කරනවා. දුක්ඛට්ටං බුද්ධಂತಿ දුක්ඛට්ටං බුද්ධಂತಿ इति බොජ්ජංග. දුක්ඛට්ටං දුක්ඛ අට්ටං නැත්නම් දුක්ඛාර්ථය බොජ්ජಂತಿ इति අවබෝධ කිරීම බොජ්ජංග. බොජ්ජංග හැටියට සඳහන් කරනවා. එහෙනම් මේ දුක්ඛ අර්ථය අවබෝධ කිරීම බොජ්ජංගයි කියලා ධර්මයේ සඳහන් වෙනවා. මොකද්ද මේ දුක්ඛ කියලා කියන්නේ? දැන් මෙතන මෙන්න මෙතනම පටලව ගත්තොත් පුදනකොටම කාපියකා වගේ එතනින්ම නිවන කෙලවර වෙනවා. දැන් සමහර අය ඉන්නවා අර බස් එකේ බෝඩ් එක බලන්නේ නැතුව බස් එකට නගිනවා වගේ ගමනක් යන්න ඕන කියලා පාරට ගිහිල්ලා යන්න ඕන දිශාව කොහේ හරි තියෙනවා. අපි හිතමු නුවර යන්න ඕන. හැබැයි නුවර යනවා නම් නුවර යන බස් එක නගින්න එපා. යන්නේ කොයි දිල්ලියද කියලා දන්නේ නැතුව මුණ ගැහෙන ඕනම් බස් එක නැගලා යනවා. මෙහෙම ගමන් යන අයත් ඉන්නවා. ඒ වගේ අයත් ඉන්නවා. මේ ධම්ම මාර්ගයේදීත් ওই වගේ අය මුණ ගැහෙනවා. තියෙන හදිස්සිය වැඩිකමට හරි තියෙන අවිචාරශීලීකමට හරි විමර්ශනය කරන්න තියෙන කම්මැලිකමට හරි
මොකක් හරි හේතුවක් නිසා මොකක් හරි සමහර විට තියෙන දුෂ්ප්‍රාඥකම, මිත්‍යා දෘෂ්ටිකකම, උඩඟුකම, අහංකාරය, තණ්හා දිට්ඨි මාන යනාදී වශයෙන් මේ තියෙන කෙලෙස් බරකම නිසා හරි ඉස්සෙල්ලා හොඳින් මනාකොට ධර්මය අහලා අවබෝධ කරගන්නට කැමැත්තක් නැහැ. තියෙන අති පඬිතකම නිසාම ඉස්සෙල්ලාම අභිධර්මය අතට ගන්න. ඉස්සෙල්ලාම අභිධර්මය අතට ගන්න. අරගෙන අභිධර්මයේ තියෙන වාක්‍ය වචන මේවා කිය ඉන්නවා. එහෙම වුණාම මොකද වෙන්නේ? මූලික ධර්ම අවබෝධය නැති කෙනෙක් අර ගැඹුරු දහම් කොටාස ගැන පරීක්ෂා කරන්න ගියාම අනිවාර්යෙන් අනාථ වෙනවා. ඒක නම් මුතුන් ආයි කියන දෙයක් නෑනේ. මේ ගැන ඕන තරම් අපි සාකච්ඡා කරලා දෙන්න මීට ඉස්සෙල්ලා. දැන් ඒ වගේ දෙයක් මෙතනත් වෙනවා. මූලික චතුරාර්ය සත්‍ය අවබෝධයක් නැතුව බොජ්ජංග ගැන කවුරු හරි කතා කරන්න ගියොත් මොකද වෙන්නේ? සම්පූර්ණයෙන්ම පදාර්ථයෙන් තමයි විග්‍රහ කරන්නේ. එදාට ඒ ලෝකෝත්තර අර්ථය සංගවිලා යනවා. දැන් දුක්ඛට්ටං බුද්ධන්ති ති බොජ්ජංගා කිව්වහම ඕක විග්‍රහ කරන්න ගියාම කොහොමද කියන්නේ? දුක්ඛ අර්ථය අවබෝධ කර ගැනීම බොජ්ජංගයයි කියලා කිව්වහම ඊට පස්සේ දුක කියන අර්ථය මොකක්ද කියලා බැලුවහම දුක කියන පදයෙන් අර්ථය විග්‍රහ කරන්න යනවා. දුක්ඛ කියන අර්ථය. එදාට මොකද වෙන්නේ? එදාට එයා විග්‍රහ කරන්නේ මේ ලෝකේ කාටවත් පේන්න තියෙන දුක. එතකොට ඒ අහන් ඉන්න මිනිසයාට බුද්ධ ශ්‍රාවකෙක් වශයෙන් කවුරු හරි කෙනෙක් එදාට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කියලා අහගෙන ඉන්න කෙනාට අමුතු අවබෝධයක් ඇති වෙන්නේ නැහැ. විශේෂ ඥානයක් පහළ වෙන්නේ නැහැ. පටිසෝත චින්තනයට අවශ්‍ය කරන ධර්ම ඥානිය පහළ වෙන්නේ නැහැ. ඇයි ඒ? දන්න දෙයක්ම විග්‍රහ කරන්නේ. දුක්ඛාර්ථය කියලා ඊට පස්සේ මේ මිනිස්සු දුක් විඳින හැටි. ඕවා ගැන කී. ලෝකෙ මිනිස්සු දුක් විඳිනවා තමයි. විවිධාකාර දුක් විඳිනවා. මේ ඇසින් බැලුවාම මේ දුක තේරුම් ගන්න පුළුවන්. දුක් විඳින බව. දැන් රෝහලකට ගියාම මිනිස්සු අනන්ත අප්‍රමාණ දුක් විඳින බව පේනවා. දැන් ඒක ඇහිනුත් දැකලා තේරුම් ගන්න පුළුවන්. ඒකට ප්‍රඥාව විහිසවන්න ඕනේ. හැබැයි සම්මා සම්බුදු පියාණන් වහන්සේ නමක් ලෝකෙට පහළ වෙන්නේ ඔන්න ඔය කියන දුක්ඛ කියන ඒ ලෝකයට පේන්න තියෙන දුක විග්‍රහ කරන්නද? නැහැ. එහෙනම් ලෝකයාගේ චින්තනය නිවැරදි තැනකටපත් කරන්න නම් ලෝකයා හිතන විදිහ වැරදි. මෙන්න මේ ආකාරයෙන් හිතන එකයි නිවැරදි කියලා පෙන්වා දෙන්න පුළුවන් ධමයක් වෙන්න ඕනේ ධම. එහෙනම් සම්මා සම්බුදු පියාණන් වහන්සේ පහළ වෙන්නේ ලෝකේ දැනටමත් මිනිස්සු හරි කියලා හිතන් ඉන්නේ යමක් වැරදි කියලා පෙන්වලා දෙන්න. දැනටමත් මිනිස්සු නිවැරදි කියලා හිතාගෙන අනුගමනය කරන මේ ජීවන ප්‍රතිපදාව, චින්තන ප්‍රතිපදාව වැරදි. ඒක තමයි නුඹලාගේ අනවබෝධය, නුඹලාගේ මූලාව. මෙන්න නිවැරදි චින්තනය, මෙන්න නිවැරදි ජීවන ප්‍රතිපදාව කියලා නිවැරදි වූ සම්මා චින්තනීය සම්මා ප්‍රතිපදාව පෙන්වලා දෙන්නයි සම්මා සම්බුදු පියාණන් වහන්සේ ලෝකෙට පහළ වෙන්නේ. එහෙනම් උන්වහන්සේ පෙන්වා දෙන්නේ අපි නොදැක්ක අර්ථය. අපිට දැනටමත් පේන්න තියෙන අර්ථයක් මොනවට පැහැදිලි කරන්නද? එහෙනම් දුක්ඛට්ටං බුද්ධාන්තිති බොජ්ජංගා කිව්ව ඒ නිර්වචනය තුලේ තියෙන්නේ කුමක් ගැනද? ලෝකයට පෙන්ලා දෙන්න ඕන දුක යනු කුමක්ද කියලා. දුක්ඛාරි සත්‍ය විග්‍රහ කරන්න යන්නේ ගැනයි. ලෝකයා සැපයි කියලා ගන්නා වූ යමක් නැත්තම් ඒ ලෝකයා සැපයි කියලා ගත්ත යමක් නිසාමයි දුක් විඳින්නේ. සකල ලෝක සත්‍යාම මේ ඇහැ කන නාසය දිව ශරීරය මෙන්න මේ සංකල්පිත රාගය. එහෙම නැත්නම් මේ හිතාගෙන ඉන්නවා මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ වල ධර්ම වල සැප තියෙනවා කියලා. මෙහෙම හිතාගෙන ජීවත් වෙන ලෝක සත්‍යයට සම්මා සම්බුදු පියාණන් වහන්සේ පහළ පෙන්වලා දෙනවා නුඹලා මේ හිතාගෙන ඉන්න විදිය වැරදි. සැප ලබන්නට අවශ්‍ය නම් සත්‍ය වශයෙන්ම සැපයටපත් වෙන්න අවශ්‍ය නම් සත්‍ය වශයෙන්ම දුකින් නිදහස් වෙන්න අවශ්‍ය නම් කරන්න තියෙන එකම දෙයයි ඔය හිතාගෙන ඉන්න විදිහ අනික් පැත්තට හරවන්න ඕන. පටිසෝත චින්තනය කිව්වේ ඒකයි. සම්පූර්ණයෙන්ම කන පිට ගහෙන්න ඕන. එහෙනම් අන්න බුදු පියාණන් වහන්සේ පෙන්වා දෙනවා දුක්ඛන්ති භික්ඛවේ කාමානමේතං අදි වචන. මහාන මේ දුක කියලා ආරවිනේ දුක්ඛ කියලා හඳුන්වන්නේ කාමයට.
මේ ආස්වාදයේ පසුපස හඹා යමින් සැප උපදිනවා කියලා හිතේ ඇති කරගෙන තියෙන සංකල්පයටයි මේ දුක කියලා කියන්නේ. ඒ කියන්නේ ඇහැ කරන ආසය දිව ශරීරයේ මනස පිනවීමෙන් සැප ලැබෙනවා කියන සංකල්පයක් අපි තුල තියෙනවා. මෙන්න මේ සංකල්පයටයි කාමය කියන්නේ. අන්නේ කාමයටයි දුක කියන්නේ. ඇයි ඔය විඳින තරම් දුක් විඳින්නේ නිසයි. අනන්ත සංසාරේ ඉඳලා යම් දුකක් මේ වෙනකන් වින්දා නම් ඒ වින්දෙත් ඔය සංකල්පත රාගයවත් කාමයේ නිසයි. මේ භවයේ යම් දුකක් මේ විඳිමින් ඉන්නවා නම් මේ මොහොතේ පවා යම් කිසි ශෝකයකට පරිදේවයකට දුක්ඛ දෝමනස උපායාසයකට උපපත් වෙලා ඉන්නවා නම් යම් අසහනයකින් පීඩාවකින් පිළිපෙලි ඉන්නවා නම් යම් කිසි ආකාරයකින් දෝමනසයකින් බැටකමින් ඉන්නවා නම් කුමන හෝ ආකාරයකින් දුක්ඛයකට මුහුණ දීලා ඉන්නවා නම් ඒ දුක්ඛයකට මුහුණ දීලා ඉන්නේ කාමයේ නිසයි. ඇහැ කන නාසය දිව ශරීරයේ මනස පිනවීම සැපයි කියලා ගත්ත මුලා චින්තනයේ නිසයි අවිජ්ජාව නිසයි. එහෙමනම් අන්නේ අර්ථය අවබෝධ කර ගැනීම බොජ්ජංගයි. එහෙනම් දුක්ඛට්ටං බුද්ධන්තිති බොජ්ජංගා කිව්වේ උත්තරීතර චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීම බොජ්ජංගයි කියන අදහසයි. එහෙනම් දුක්ඛ ආර්ය සත්‍ය අවබෝධ කර ගැනීමයි ඒ නියෝජනය වෙන්නේ. එහෙනම් දුක්ඛ ආර්ය සත්‍ය අවබෝධ කර ගැනීමත් බොජ්ජංගයි. අවබෝධයේ අංගයක්. එහෙනම් එතනින් තමයි පටන් ගන්න. එහෙනම් පින්වතුනි යන්න ඒ අර්ථය ඔබ නුවණින් දකින්න ඕනේ. එහෙනම් දුක්ඛ කියන අර්ථය දැන් අමුතුවෙන් ආයි පැහැදිලි කරන දෙයක් නැහැ. අපි මුලාරම්භයේ සිටම පැහැදිලි කරා දුක්ඛ කියන අර්ථයෙන් පැහැදිලි කරන්නේ සම්මා සම්බුදු පියාණන් වහන්සේ කුමාරද කාමී. ලෝකයා නොදකින ආර්ය ශ්‍රාවකයන් පමණක් දකින්නව අර්ථය. දුක්ඛය අනුකාමයට නම. දුක්ඛය අනුකාමයට නම. එහෙනම් දුක්ඛාර සත්‍ය අවබෝධ කරගන්නවා කියන්නේ කාමයේ දුකක් බව අවබෝධ කර ගැනීමයි. එතනින් තමයි චින්තනයේ පටිසෝත වෙන්නේ අනිත් පැත්තට හැරෙන්නේ. එතනින් තමයි නිර්වාණ මාර්ගය ආරම්භ වෙන්නේ. එහෙනම් නිවන් දකින්න අවශ්‍ය නම් කෙනෙක්ට අමා ධර්මය අසලා ඒ ධර්මාබෝධය තුලින් මේ කාමයේ ආස්වාදයේ දුකක් කියන්නේ ඇයි කියලා අවබෝධ කරගන්නට හැකියාවක් ලැබෙනවා නම් ඒ සියලු දෙනා උත්තරීතර නිර්වාණ මාර්ගයට පැමිණෙනවා. ඒ කිව්වේ රාග දේශ මොහ දුරු කරන චින්තන ප්‍රතිපදාවට ජීවන ප්‍රතිපදාවට පැමිණෙනවා. එහෙනම් පින්වතුනි දුක්ඛට්ටං බුද්ධන්තිති බොජ්ජංගා කිව්වේ එහෙනම් දුක්ඛාරි සත්‍ය අවබෝධ කර ගැනීම බොජ්ජංගයි. ඊට පස්සේ තවත් නිර්වචනයක් අපිට මුණ ගැහෙනවා. දුක්ඛස්ස පීලනට්ටං බුද්ධන්තිති බොජ්ජංගා. දුක්ඛස්ස පීලනට්ටං බුද්ධන්තිති බොජ්ජංගා. දැන් මේකත් තේරුම් ගත්තොත් මෙහෙම මේ සාමාන්‍ය ලෝකයේ හැමතිස්සෙම පිළිපෙලී ඉන්නවා. පෙලෙනවා. මේ පෙලෙන ස්වභාවයටයි දුක කියන්නේ කියලා. ආපහු වරද්ද ගන්න. ඇයි ඒක කාටවත් පේන දෙයක් නෙවෙයි. සකල ලෝක සත්‍යයටම පේනවනේ ඒක. බුදුබණ අහන්න ඕනේ නැහැ නේකට. චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගන්න ඕනේ නැහැ නේකට. මේ කායික වශයෙන් මානසික වශයෙන් හැමතිස්සෙම පෙලෙනවා. ඒ පෙලෙන ස්වභාවය දුක යනුවෙන් අර්ථකථනය කරොත් එතන කොයින්ද ලෝකෝත්තර අර්ථයක්? එතන තියෙන ලෞකික අර්ථයක්. ඒ කාටවත් පේනවනේ ඒක. දැන් අපි කවදාවත් බුද්ධ යන වචනේව සඳහන් කරන්නේ නැතුව අසිරිමත් වූ බුදු පියාණන් වහන්සේගේ නාමයව සඳහන් කරන්නේ නැතුව ශ්‍රී සද්ධර්මයේ ගැන මාත්‍රයක්වත් සඳහන් කරන්නේ නැතුව මේ ලෝකේ කවදාවත් මේ සත්පුරුෂ ධර්මය අහපු නැති මිනිසෙක් මුණ ගැහිලා අපි හැවුවොත් එහෙම වාගේ කය පෙලෙනවා නේද? මේ විවිධාකාර හේතු සාධක නිසා ඒ මොහොතේ කිය ඌ පෙලෙනවා. ඒ නිසා තමයි අපි එක එක මේ ඒකට උපක්‍රම පාවිච්චි කරන්නේ. ඒ කයේ පෙලීමෙන් නිදහස් වෙන්න. ඊළඟට අහන්න බලන් වගේ හිතත් පෙලෙනවා නේද විවිධාකාර අවස්ථාව. ඒ මොහොතේ කිය ඌ පෙලෙනවා. ඒකට තමයි අපි විවිධාකාර විනෝදාස්වාදන මාධ්‍යයන් පරිශීලනය කරන්නේ පෙලීමෙන් නිදහස් වෙන්න. මෙහෙම ගත්තාම කවදාවත් බුදුබණ අහපු නැති මිනිස්සයාටත් කය පෙලෙනවා හිත පෙලෙනවා කියලා තේරෙනවනේ. එහෙනම් ඒකට තමයි දුක කිව්වොත්. ඒ මිනිසයාට අමුතුවෙන් ආයි තේරුම් කරලා දෙන්න දුකක් එතන නැහැනේ. ඒ කියන්නේ මේ මිනිසයා තුල ඥානයක් උපදවන්න ක්‍රමයක් නැහැනේ. මොකද දැනටමත් දාන්න දෙයක් නේ. ඥානය කියන්නේ දැනගන්නවට. ඉතින් එතන අමුතුවෙන් දැනගන්න දෙයක් නැහැනේ. කොහොමද ඒ ටිකේ මිනිහා දන්නවන්නේ? කවදාවත් බුදුබණ අහපු නැති මිනිහෙක් මුණ ගැහිලා ඔබ අහන්න ඔබේ හිත පෙලෙනවා කය පෙලෙනවා ඔබට ඒක දැනෙනවද පේනවද නැද්ද කිය අනිවාර්යෙන් කියයි. හොඳට උදේ ඉඳලා මහන්සි වෙනකන්
උදේ ඉඳලා හවස වෙනකන් මහන්සියල වැඩ කරන මිනිස්සෙක්ගෙන් ඇහුවොත් එහෙම කය පෙල්ලනවා නේද කියලා ආමුතුවෙන් ආයි කියන්නත් දෙයක්ද මහත්තයෝ. ඒ නිසා තමයි හවසට කසිප්පු කාලක් ගහලා කානුවක වෙඩලි ඉන්නේ කියලා කියයි. ඒ කය පිළිමින් නිදහසෙන් කය විතරක් නෙවෙයි හිතේ පිළිමින් නිදහසෙන්. දැන් බලන්න මිනිස්සු අරක්කු මත්පැන් බොනවා කාරණා දෙකක් නිසා. ඔය කුලිකම් කරුවා ආදී අය හවසට වැඩ කරලා කසිප්පු ටිකක් බොනවා. ඒ කය පිළිමින් නිදහස් වෙයි. සමහර මිනිස්සු ඉන්නවා ගෙදර දොරේ ප්‍රශ්න නිසා හවසට බාර් එකට ගිහිල්ලා බොනවා. ඒ මානසික පිළිමින් නිදහස් වෙයි. එතකොට කායික සහ මානසික පිළිමින් නිදහස් වෙන මිනිස්සු මත්පැන් බොනවා. ඉතින් මේ මිනිසුන්ට තේරෙනවානේ මේ පිටන පිළිමක් තියෙන බව. එතකොට ඕක තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වන දුක්ඛාර්ථය කියලා කිව්වොත් මොකද වෙන්නේ? එදාට මිනිසුන්ට අමුතුවෙන් අවබෝධ කරගන්න අර්ථයක් හිතෙන්නේ නැතුව යනවා. ඉතින් ඒ ටික දැකලා බුදුබණ තේරුම් ගත්තා කියලා හිතුවට වැඩක් නැහැ. එහෙමනම් මුළු ලෝකෙම ඉන්න මිනිස්සු ධර්ම දෙලා තියෙන මේ වෙනකොට. ස්වභාවයෙන්ම සාජයෙන්ම අමුතුවෙන් ආය දේශනා කරන ධර්මයක් හිතන නැහැ. එහෙනම් මොකද්ද මේ කියන්නේ? දුක්ඛස පීනනට්ටම් බුද්ධන්ති දි බොජ්ජංගා කියන්නේ මොකද්ද? මේ දුක කිව්වේ මොකද්ද මෙතන දැන් එහෙනම්? මේ කාමයට. කාමයේ පිළීමක් වශයෙන් දකින්න. අන්න ඒක නම් මීට කලින් අහලා නැහැ. උබ්බේ අනුසුතේසු ධම්මේසු. මීට කලින් ඒක අහලා නැහැ. දැන් කයේ පිළීම, හිතේ පිළීම වශයෙන් දකින්න කිව්වහම ඒ මිනිහා මොකද්ද අමුතුවෙන් ආය දකින්න? එතන අමුතු ඥානයක් විශේෂ ඥානයක් නැහැ. ඥානයක් උපදවන්න හේතුවක් එතන නැහැනේ. Taman දැනටමත් දන්න දෙයක් තමයි කිව්වේ. හැබැයි මේ මොනසයට අපි කියනවා ඔය කයේ පිළීමත් හිතේ පිළීමත් දෙකම මෙන්න මේ කාමයේ නිසයි හටගන්නේ. කාමතෝ ජායති සෝකෝ කාමතෝ ජායති භයං. මේ සියලු ශෝකයන්ට බයට හේතු වෙන්නේ මේ කාමය. එහෙනම් මෙන්න මේ කාමයේ පිළීම වශයෙන් දකින්න. කාමයේ නිසයි මේ කායික පෙළෙන කයක් හදාගත්තේ. කාමයේ නිසයි පෙළෙන හිතක් හදාගත්තේ. හදාගත්තා කිව්වට ඉතින් හදාගත්තා නෙවෙයි කර්මෙන් හදලා දුන්නා. නමුත් මූලාරම්භයේදී අපිට ධර්මයේ පැහැදිලි කරද්දී එහෙම කියන්න වෙනවා. මොකද පටිච්චසමුප්පාද එක සැරේ අවබෝධ වෙන්නේ නැහැනේ. පටිච්චසමුප්පාදය අවබෝධ වෙන්නේ බණ අහගෙන ඉස්සරහට යනකොට. ඉතින් මූල ධර්ම අවබෝධය නැති කෙනෙක්ට එක්වරම සත්පුද්ගල ආත්ම ප්‍රපංචයන්ගෙන් තොරයි කියලා එකවරම කිව්වට එහෙම වැටහෙන්නේ නැහැ. ඒ නිසා පොඩ්ඩක් ඒ අයට ලෝක විවහාරික භාෂාවෙන් යමක් කියන්න සිද්ධ වෙනවා. ඒ නිසා ඒවා වචන අල්ලගෙන ඊට පස්සේ තර්කවාද කරන්න එපා. එහෙම කිව්වා කියලා. හදා ගන්නවා කිව්වා කියලා. හදා ගන්නවා නෙවෙයි ඇත්තටම කර්මානුරූපව සකස් වෙනවා. ඉතින් අර ලෝක සම්මතයේ බණ කියද්දි එහෙම කියන්න වෙනවා සමහර අවස්ථාවල. සමහර අයගේ ඥානයන්ට අනුකූල වන ආකාරයට. ඒ නිසා නුවණින් දකින්න ඕන පින්වතුනි. එහෙනම් මේ පෙළෙන කයක් සහ පෙළෙන හිතක් නිර්මාණය වුණේ කුමක් නිසාද? මේ කාමයේ නිසා. එහෙනම් ඔබ දක්ෂ වෙන්න ඕන මෙන්න මේ කාමයේ පිළීම වශයෙන් දකින්න. එහෙනම් දුක්ඛස්ස පීලනට්ටම් බුද්ධන්තිති බොජ්ජංගා කිව්වේ කාමයේ පිළීමක් වශයෙන් අවබෝධ කර ගැනීම බොජ්ජංගයි. හොඳට මතක තියාගන්න සම්මා සම්බුදු පියාණන් වහන්සේ ලෝකයට පහළ වෙන්නෙම ලෝක සත්‍යය මේ කාමයෙන් වෙන් කරන්න. නෙක්ඛම්මයටපත් කරන්න. නෙක්ඛම්මයයි නිවන. රෝගෝති භික්කවේ කාමාන මේතං আদি වචන. මහාන රෝගය කිව්වේ කාමයට නම. එහෙනම් ආරෝග්‍ය පරමාලාභ කිව්වේ රෝගෙන් වෙන්වීම ආරෝග්‍යය. එහෙනම් කාමයෙන් වෙන්වීමයි නිවන. අතලඟදී ඉන්නේ කාමයෙන් වෙන්වීම තුල තියෙන නිවන. කාමයේ තුල ඉන්නකන් තියෙන ගින්දර. සුද්ධ සිංහලෙන්ම කිව්වා. මේ ලෝක සත්‍යෝ ගිනි ගන්නවා හැමතිස්සෙම හිතින්. එක්ක රාගෙන් ගිනි ගන්නවා, එක්ක දේශෙන් ගිනි ගන්නවා, එක්ක මෝහෙන් ගිනි ගන්නවා. සකල ලෝක විශේෂම දිහා බැලුවාම මිනිස්සු වේවා, දෙවියෝ, බ්‍රහ්ම වේවා, සතරපාගත සතුන් වේවා සකල ජීවිත ගිනි අරන් තියෙන කාමයේ නිසා. ඇහැකන නාසය දිව ශරීරයේ මනස පිනවීම සැපයි කියන මුලා චින්තනයේ නිසායි සකල ලෝක විශේෂම ගිනි අරන් තියෙන මුළු විශ්වයම ගින්දරක්. ඒ ගිනි හටගන්නේ රාගයේ දේශේ මොහේ නිසා. තව මේ බිකයාගේ රාගගේ දේශග්ගේ මොහග්ගේ එහෙනම් ගින්දර වලටයි රාග දේශ මොහ කියන්නේ. රාග දේශ මොහ වලටයි ගින්දර කියන්නේ. ලෝක සම්මුතිය ගින්දර කියන්නේ එකක්. සම්මා සම්බුදු පියාණන් වහන්සේ ගින්දර කිව්වේ රාග දේශ මොහ වලට. එහෙනම් රාග දේශ මොහ වලින් ගිනි ගත්තා වූ ජීවිත ඔබ ගත කරන්නේ ඇයි? කාමයේ හේතු කරගෙන. ඇහැ කන නාසය දිව ශරීරය මනස පිනවන්න යන හැම අවස්ථාවකම ගින්දර හට ගන්නවා. ගින්දර හටගත්තාම පෙලෙන්න සිද්ධ වෙනවා. දැන් ඔබ හිතමුකෝ ගිනි ජාලාවක් ගාව ඉන්නවා කියලා වාඩි වෙලා. ඔබට ඉන්න වෙන්නේ පිළිපෙලීනේ. දැන්
පෙලීම අපිට පේනවා. දැන් අපි ගිනි ජාලාවක් ගාව ආඩි ලිනකොට අපිට පෙලෙන බව පේනවා. ඉතින් අපි පෙලෙනවා කිව්වහම කී එතනම වාඩිලා හිටියම හරියනවා. ඒ මිනිහට ඉතින් මැරෙනකම්ම දැන් ගිනි ජාලාවක් ගාව වාඩි වෙච්ච මිනිහෙක් ඒ ගින්දර නිසා ඇතිවන පෙලීම කුමක් හේතු ප්‍රත්‍යයෙන් හටගත්තා වූ පෙලීමක්ද කියලා නොදකින්න තාක්කල් ඒ මනුස්සයාට පේන්නේ පෙලීම විතරයි. ඵලයේ විතරයි හේතුව පේන්නේ නැහැ. ඒ නිසා පෙලෙනවා කිය මැරෙනකම් ඉඳ වෙනව එතනම. කවදාවත් නිදහසක් ගැලවීමක් ශාන්තිය සැපතක් උදා වෙන්නේ නැහැ. ඇයි ඒ? හේතුඵල ධර්මයේ දැක්කේ නැහැ. එහෙනම් දකින්න ඕනේ පෙලීම ඇති වෙන්නේ කුමක් නිසාද? මේ ගින්දර නිසා. ගින්දර ගාවට වෙලා ඉන්නේ ඇයි? සැපයි කියලා හිතාගත්ත නිසා. එහෙනම් ගින්දර තමයි කාමය, රාග, දේශ, මෝහ. එහෙනම් මේ ආශ්වාදයේ ගින්දරක් මේ හැමදේම ගින්දර වශයෙන් දකින්න ඕනේ එහෙනම්. එහෙනම් කාමයේ කියන ගින්දර ගාවට වෙලා ඉන්නකම් පෙලීම හැරන් කුමක් බලාපොරොත්තු වෙනද ඔබ? පිච්චෙනවා තමයි. හැමදේසෙම හිත රාගෙන් පිච්චෙන එක්ක, දේශයෙන් පිච්චෙන එක්ක, මෝහෙන් පිච්චෙන බලන්න මොනතරම් ගින්දර ගොඩක් මැද්දද මිනිස්සු ජීවත් වෙන්නේ කියලා. සමහර මිනිසුන්ගේ ජීවිත බැලුවාම ගිනි ජාලාවක්. තරාතිරම එක එක විදිහයි ලෝකේ. රටේ ඉහළම පුද්ගලයෙක් වෙන්නත් පුළුවන්, මහා ධනවතෙක් වෙන්නත් පුළුවන්, මහා උගතෙක් වේදෙක් යන ආදි වශයෙන් සම්මත කෙනෙක් වෙන්නත් පුළුවන්. හැබැයි ගිනි ගොඩක් ජීවිතේම. ගින්දර මැදයි ජීවත් වෙන්නේ. රාග දේශ මොහ කියන ගින්දරෙන් ඇවිලෙනවා, පිච්චෙනවා, දෙවි දෙවි ජීවත් වෙනවා. අඩු වැඩි වශයෙන්. සමාජ සම්මුතියේ වියතෙක් උගතෙක් කියන එක වෙනම කාරණාවක්. ආර්ය විනය තුල වුන් බාලයෝ. ඇයි ඒ? ඥානෙ වැඩුන්නේ නැහැ. ඇයි ඥානෙ වැඩුන්නේ නැත්තේ? ඥානෙ කුමක්ද කියලා අවබෝධ කරගත්තේ නැහැ. උන් හිතුවේ පාසල් ගිහිල්ලා ඉගෙනගෙන පාසල් විෂය ධාරාවේ අධ්‍යාපනය ලැබලා එහි උපාධි ලබාගෙන එහෙම ඉහළට ගියාම ඒකට තමයි උගත්කම කියන්නේ කියේ. ඒක තමයි නූගත්කම කියන්නේ. ආර්ය විනය තුල. ඒව මොනෝ ඉගෙන ගත්තත් වැඩක් නැහැ. තමන්ගේ චිත්තසංතානයේ ගින්දර නිවා ගන්න ආකාරය දැනගත්තේ නැත්නම් කොච්චර ලෝකේ ඉහළම පුද්ගලයෙක් කියලා කිව්වත් ඔහු ඉන්නේ ගිනි ගොඩක් මැද්දේ පිච්චෙනවා ඒ ජීවිත. ඒ විතරන්නේ පින්වතුනි එතන තියෙන භයානකම තැන ඒක නෙවෙයි. ඊටත් වඩා භයානක තැනක් තියෙනවා මොකද්ද? මෙලොව වශයෙන් ඔහොම රාගෙන් දේශයෙන් මොහින් දැවි දැවි රැස් කර ගන්නා වූ කර්ම ශක්තිය නිසාම පරලෝ මහා නිර්වලයි දැවෙන්න වෙන්නේ. 130ක් නිර්වලයි ඊට පස්සේ පිච්චි ඉන්න වෙන්නේ. අවීචි මහා නිරේ තමයි මේ සක්වලේ වැඩිම සත්වයෝ ඉන්නේ. ඒ කියන්නේ මේ තුච්ච නිදිසිත කරගන්න පුළුවන් උපරිම පව් කරගෙනයි මනුෂ්‍ය භාවයෙන් චුත වෙන්නේ. උපරිම පව් කරගෙන. ඒ නිසා තමයි මේ ධර්මයේම තියෙන කාරණාවක් මම මේ සඳහන් කරන්නේ. මේ සක්වලේ වැඩිම සත්වයෝ ඉන්නේ අවීචි මහා නිරේ. ඒ කියන්නේ කරගන්න පුළුවන් උපරිම පාපය දක්වා මේ තුච්ච නිදිසිත ක්‍රියාත්මක වෙනවා. ඇයි අවීචි මහා නිරේට පැනගත්තාම පුළුවන් වසර කෝටි ගාණක් තිස්සේ සංසාරේ හැංගිලා ඉන්න. ආයි සම්මා සම්බුදු පියාණන් වහන්සේ නම් වූ මහා ශාස්ත්‍රතුමන් වහන්සේගේ නාමයවත් අහන්න හම්බ වෙන්නේ නැහැ වසර කෝටි ගාණක් යනකම්. ඉතින් මොන ගැලවීමක්ද? සදාතනික ගින්දරක් තියෙන්නේ. සසර යනු සදාතනික ගින්දරක්. සදාතනික ගින්දරක් අවිද්‍යාව තෘෂ්ණා පවතින තුරු ඒ පවතින. ඉතින් සදාතනිකයි කිව්වාම අර නියතවාදයකට වැටෙන්න එපා. සසර සදාතනිකයි කිව්වා කියලා. නමුත් ඉතින් අපිට මේ අවිද්‍යාව තෘෂ්ණාවේ කෙලවරක් දකින්න දවසක් අපේ ඥානයකට නම් ගෝචර වෙන්නේ නැහැ කවදාවත්. සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ අසම සම ඥානයට නම් ගෝචර වෙන්න ඇති. හැබැයි උන්වහන්සේ බව දේශනා කරේ නැහැ. මොකද ඒකට හේතුව ඒ පිළිතුරුවත් තේරුම් ගන්න පුළුවන් තරම් ඥාන ශක්තියක් අපිට නැති නිසා. කවදද සංසාරේ කෙලවර. ඒ නිසා උන්වහන්සේ අර රෝහිතස්ස බ්‍රහ්මයාට පවා කිව්වේ ලෝකේ කෙලවර හොයන්න යන්න එපා. පාගමනින් ප්‍රඥාවෙන් යන්න පුළුවන් ලෝකේ කෙලවරට ඒ අවිද්‍යාව තෘෂ්ණාව ඡය කිරීම. ඒ හැරෙන්න මේ විශ්වයේ මේ ලෝකේ කෙලවරක් හොයන්න යන්න එපා කියලා. එහෙනම් පින්වතුනි මේ පෙලීම යනු කුමක්ද කියලා ඇහුවා. මේ පෙලෙනවා මේ බලන්නකො මේ හිත පෙලෙනවා මේ කය පෙලෙනවා ඕක නෙමෙයි මේ කියන්නේ. පෙලෙනවා කිව්වේ කාමයට. කාමය පෙලීම වශයෙන් දකින්න ඕන. දැන් බලන්න තියෙනවා දස සංඥා අතර ගිරිමානන්ද සූත්‍රයේ සබ්බ සංකාරයේසු අනිත්‍ය සංඥා කියලා එකක්. ඉදානන්ද භික්ඛු සබ්බ සංකාරේහි අට්ඨියති හරායති jigucchati අං උච්චතානන්ද සබ්බ සංකාරයේසු අනිත්‍ය සංඥා.
සියලු සංකාරයන්හි අනිත්‍ය සංඥාව කියන්නේ මොකද්ද? සියලු සංකාර පිළීමක් වශයෙන් දකින්න ඕන. ඉතින් සියලු සංකාර පිළීමක් වශයෙන් දකින්න ඕන. සියලු සංකාර හරෙන් ශූන්‍ය බව දකින්න ඕන. සියලු සංකාර මල මුත්‍රසේ බැහැර කරන්න ඕන. එහෙනම් සංකාර පිළෙන බව දකින්න ඕන. දැන් සංකාර කියවම මොතන ප්‍රධාන වශයෙන් රාග සංකාර, රාග අபிසංකාර. ඒ කිව්වේ රාග චේතනා. දැන් රාග චේතනාවක් හිතේ ඇති වුණාම අපි දකින්නේ පිළීමක් වශයෙන් දෙක නෑනේ, සතුටක් වශයෙන්. ඔන්න උතන්නේ වරදින තැන. රාග චේතනාවක් හිතේ ඇති වුණොත් එහෙම අන්ධබාල පෘථග්ජනයට හිතෙන්නේ මොකද්ද? සැප චේතනාවක් හටගත්තා කියලානේ. කවදාවත් ඒ රාග චේතනාව පිළීමක් වශයෙන් දකින ඥානයක් ඔහුට තියෙනවද? නෑ නේ. එහෙම තියෙනවා නම් මිදෙනවනේ මේ සංසාර දුකෙන්. ඒ කියන්නේ පෘථග්ජනයා සංසාරය යන්නේ මොකක් නිසාද? ඒ සංකාර ඔහුට පේන්නේ සැප වශයෙන්, පිළීමක් වශයෙන් නෙවෙයි. පීඩාවක් වශයෙන් නෙවෙයි පේන්නේ. එහෙනම් රාග චේතනාවක් හිතේ හටගත්තාම මේ පීඩාවක් පිළීමක් වශයෙන් දකින්න සමත් වෙන්නේ කවුද? බුද්ධ ශ්‍රාවකයෝ, ආර්ය ශ්‍රාවකයෝ. අනිත් සියලුම දෙනාට පේන්නේ ඒක සැප වශයෙන්. ආන්න එහෙනම් එහෙම තමයි මේ පෙන්වන්නේ. ඒ කියන්නේ මේ විපල්ලාස කියන්නේ බුදු පියාණන් වහන්සේ දේශනා කරේ සැප දුක වශයෙන් තේරුම් අරන් ඉන්නවා, දුක සැප වශයෙන් තේරුම් අරන් ඉන්නවා. කාමයේ සැප වශයෙන් ලෝකයා තේරුම් අරන් ඉන්නවා, කාමෙන් වෙන්වීම නෙක්ඛම්මයේ දුක වශයෙන් උන් තේරුම් අරන් ඉන්නවා. සම්මා සම්බුදු පියාණන් වහන්සේ දේශනා කරේ නුඹලා ඔය හිතන් ඉන්න විදිය සම්පූර්ණ වැරදි. කාමයේ තමයි දුක, කාමෙන් වෙන්වීම නෙක්ඛම්මයේ තමයි සැප. එහෙනම් මෙතන දුක්ඛස්ස පීලනට්ටම් බුද්ධන්තිති බොජ්ජංගා කිව්වේ කාමයේ පිළීමක් වශයෙන් අවබෝධ කර ගැනීමයි බොජ්ජංග කියන්නේ. එහෙනම් කාමයේ පිළීම වශයෙන් දකින්න. නැතුව මේ කය පිළෙනවා හිත පිළෙනවා කියන එක නෙවෙයි. කය පිළෙන බව හිත පිළෙන බව ඔබ කොහොමද දන්නවන්නේ? බුදුබණ අහන්න ඉස්සෙල්ලා නොදැන හිටියේ කුමක්ද? කාමයේ පිළීමක් බව. ඒ නිසානේ කාමයේ පස්සේ හඹාගෙන ගියේ. කාමයේ සැපයි කියලා ඒ පස්සේම ලුහු බැන්දේ. ඒ උදෙසාම ජීවිතේම කැප කරේ. වටිනා මනුෂ්‍ය ජීවිතයක් වසර කෝටි ගාණක් තිස්සේ පාරමිතා පුරලා උදා කරගත්තා. හැබැයි වටිනාකමක් තේරුණාද ජීවිතේ? කාමයේ නිසා. නෑ ඕන තරම් මිනිස්සු කාමයේ නිසා සීදී නසා ගන්න නැද්ද? ඕන තරම් මිනිස්සු කාමයේ නිසා අපරාධකාරය වෙලා නැද්ද? ඕන තරම් මිනිස්සු කාමයේ නිසා රෝගීන් බවට පත් වෙලා නැද්ද? ඕන තරම් මිනිස්සු කාමයේ නිසා ආබාධිතව බවට පත් වෙලා නැද්ද? ඕන තරම් මිනිස්සු කාමයේ නිසා බේල හීනව බවට පත් වෙලා නැද්ද? ඕන තරම් මිනිස්සු කාමයේ නිසා නීච දීන පහත් ජීවිත ගත කරන්නේ නැද්ද? ඕන තරම් මිනිස්සු කාමයේ නිසා හොරු මංකොල්ලකාරයෝ බවට පත් වෙලා නැද්ද? මේ මිනිස්සු මේ ලෝකේ කරන කරන්නේ කාමයේ තුල තියෙන මේ සංකේතසානේ උන් අපරාධ කරන්නේ. ඇහැ කන නාසය දිව ශරීරයේ මනස පිනවීම මොන විදියෙන් හරි සිද්ධ කරන්න ඕන කියන බලවත් අවිජ්ජාවනි ඔවුන් මේ අපරාධය කර ඇදලා දමන්නේ. එහෙනම් ඔවුන්ට පේනවද මේ සමස්ත දුක්ඛස්කන්ධයට මෙලොව වශයෙන් සමහර මෝඩ අඥාන ජානියා කොහොමත් මරණින් පසු උපතක් තියෙනවා කියලා පිළිගන්නේ නැහැනේ. ධර්මයක් ඇහුවේ නැති. අදුම ධර්මයේ මරණින් පසු ජීවිතේ පැත්තකින් දියමු. මෙලොව වශයෙන් මේ ගත කරන ජීවිතේ දිහාවත් බලන තරම් ඥානියක් නැහැ. මරණයේත් එක්ක මේ දුක් විඳින්න සිද්ධ වෙලා තියෙන මේ කාමයේ නිසා කියලා තේරුම් ගැනීමේ ඥානිය හටගත්තේ නැහැ. ඒ නිසානේ උන් කාමයේ සැපයි කියලා හිතාගෙන කාමයේ මහා ආශිර්වාදය සැපතක් කියලා හිතාගෙන කටයුතු කරන්නේ. එහෙනම් අන්නේ ඥානියාටනේ පෙන්වලා දෙන්න ඕන සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ දහම. එහෙනම් අන්නේ ධර්මය අස අවබෝධ කරගත්ත තැන පටන් තමයි කාමයේ පිළීමක් වශයෙන් පේන්න පටන් ගන්නෙ. එදාටයි ඒ ආර්ය ශ්‍රාවකයා රාග චේතනාවට හිත තියන්නේ. විරති චෛතසික පහළ වෙන්න පටන් ගන්න ඊට පස්සේ මග වැඩෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ බුද්ධ ශ්‍රාවකයා කවදාවත් කැමති වෙන්නේ නැහැ හිතේ රාගය හට ගන්නවට. කලින් නම් හරීම ආසයි. උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අස අවබෝධ කරගන්නට කලින් රාගේ හිතේ පහළ කරගන්න එක තමයි තිබිච්ච එකම සැපත. මොන උප්පර වැට්ටියකින් හරි හැමදෙස්සෙම හිතේ රාගේ. ඒකටම හැඩගැහිච්ච අසත්පුරුෂ අන්ධ බාල පෘථග්ජන නින්දිත පිරිසකුත් හැදිලා ඉන්නවා ලෝකේ. අසත්පුරුෂයෝ ලස්සන වෙස්පූණු දාගෙන
විවිධාකාර ස්වරූපයෙන් එනවා ළඟට ඥාතීන් කියාගෙන හිත මිතුරන් කියාගෙන මිත්‍රයන් කියාගෙන ආදරණීයන් ලබදියන් කියාගෙන මෙන්න මේ අසත්පුරුෂයන්ට රැවටිලා මොහොතක් පාසා රාග චේතනාවෙන් යුක්තව කටයුතු කරන අන්ධ බාල පු탁ජනෙක් වශයෙන් තමයි කටයුතු කරේ උත්තරීතර ධර්මය අසවබෝධ කරගන්නට පෙර. ඒ කාලේ රාගෙ හිතේ හට ගන්නවා කියන එක මහා ආශිර්වාදයක් සැපතක්. උදේ ඉඳලා රෑ වෙනකන් රාගෙන් දැවි දැවි හිටියේ. රාගෙන් නැති වෙලාවක් හිතා ගන්නවත් බෑ. හැමතිස්සෙම හිත රාග හිත පරිඋත්තාන වෙලා කියන්නේ නැගිටලා හැමතිස්සෙම රාගේ නැගී හිටියා හිතේ. කොයිම වෙලාවක්වත් නැහැ රාගේ නැති මොහොතක්. ඒ නිසාම හැමතිස්සෙම රාගෙන් මත් වෙලා. උදාහරණයක් වශයෙන් ගත්තොත් උදේ ඉඳලා රෑ වෙනකම් උදේ නැගිට වෙලා ඉඳලා රෑ නිින්දට යනකම් කසිපොබන මිනිහෙක් ගැන හිතා. ඒ මිනිහාට හැමතිස්සෙම මොකද්ද පේන්නේ? විනෝදවර ලෝකයක්. විනෝදවර ලෝකයක අපි ජීවත් වෙන්නේ කියලා එදාට කියන මේ මිනිහා සින්දුත්. ඇයි ඒ තරම්ම මත් වෙලා ඉන්නේ? මේ ජරාවෙන් බැට කනවා. මේ ව්‍යාධියෙන් බැට කනවා. මේ ශෝක පරිදේව දුක්ඛ දෝමනසයන්ගෙන් බැට කනවා. මේ මරණයෙන් බැට කනවා. තව දහසක් උපද්‍රවයන්ගෙන් බැට කනවා. අනන්ත අප්‍රමාණ අතුරුවාන්තරා කරදර බාධක දුෂ්ටතාවලට මුහුණ දෙනවා. හඬා වැළපීමින් පොළවේ පස් කනවා ලහි අත්ගහ ගන්නවා. කලන්තේ දාලා වැටෙනවා. එහෙම මෙරි මෙරි ජීවත් වෙන ගමන් කියන විනෝදබර ලෝකයක අපි ජීවත් වෙන්නේ කියලා. නැත්නම් ලස්සන ලෝකයක අපි ඉපදෙලා ඉන්නේ කියලා. අන්න අන්ධබාල පු탁ජනයාගේ දැක්ම. දැන් ඒ දැක්ම තුල තියෙන්නේ මොකද්ද? කාමයේ සැපයි, කාමයේ මහා ආශිර්වාදය සැපතක් කියන ඒ මුලා සහගත මානසිකත්වයේ නේද? එහෙනම් ඔවුන් කවදාවත් මේ කාමයේ දුකක් වශයෙන් දකින්නේ නැහැ, පිළීමක් වශයෙන් දකින්නේ නැහැ. ඔවුන්ට ඒක මහා සාන්තිය සැපතක් වශයෙන්මයි පේන්නේ. ඇයි මත් වෙලා ඉන්නේ හැමතිස්සෙම රාග චේතනාවෙන්. එහෙනම් බුද්ධ ශ්‍රාවකය තමයි සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ප්‍රථම ශ්‍රාවකයා කියන්නේ උතුම් වූ සෝවාන් ඵලයටපත් වෙච්ච ශ්‍රාවකයාගේ පටන් තමයි මේ කාමය මේ රාගය දුකක් වශයෙන් දකින පිළීමක් වශයෙන් දකින ඥානය පහළ කරගන්නේ. එයින් පසුව තමයි ඒ බුද්ධ ශ්‍රාවකයා මේ රාග චේතනාවටවත් පිය නොකරන්නේ. රාග චේතනාවක් ඇති වෙනකොට මේ නසා දමන්න උත්සාහ ගන්න. පෘථග්ජනයාගේ ස්වභාවය මොකද? රාග චේතනාවක් ඊටාම සුළු වශයෙන් එනකොට ඒකට තව හොඳට පොහොර දාලා වතුර දාලා ඒක මහ වෘක්ෂයක් බවට පත් කරගන්න. ඒ කිව්වේ අන්ධබාල පෘථග්ජනයාගේ හිතේ රාග චේතනාවක් හටගත්තොත් මොහොතකින් එය දලුලා වැඩෙනවා මහ වෘක්ෂයක් බවට පත් වෙනවා. අවසානයේ මහා අපරාධයක් කරා යොමු වෙලා සමහර විට නතර වෙන්නේ. හැබැයි ආර්ය ශ්‍රාවකෙක්ගේ හිතේ රාගය හටගත්තොත් ඒ ආර්ය ශ්‍රාවකයා මොහොතේදීම එය මාර ධර්මයක් බව දැකලා එය අනිත්‍ය වශයෙන් දුක්ඛ වශයෙන් අනාත්ම වශයෙන් අසුභ වශයෙන් නුවණින් විදර්ශනා කරමින් කියන්නේ නුවණින් දකිමින් ඒ රාග චේතනාව නසා දමනවා. එහෙනම් පින්වතුනි මේ දුක්ඛස පීලනට්ටම් බුද්ධන්තිත්‍ය බොජ්ජංගා කිව්වේ මෙන්න මේ කාමීය පිළීමක් වශයෙන් අවබෝධ කර ගැනීම බොජ්ජංගයි අවබෝධයයි. බොජ්ජංග කියන්නේ අවබෝධයට. බොජ්ජංග කිව්වේ අවබෝධයේ අංග කියන එක. එහෙමනම් ඒකත් අවබෝධයේ අංගයක්.